සන්ධ්‍යාවක් කියනකොට පිළි දෙනාටම සුවිශේෂ දවසක සුවිශේෂ වූ වැඩසටහනකින් අපි හම්බ වෙනවා. ඒක මම එකතු කරන්න කැමතියි. අද ටිකක් අපිට අභියෝගාත්මක දවසක්. හේතුව තමයි අපේ පාඨමාලාවට අදාළ මම හිතනවා ළමයි 7 දෙනෙකුට වඩා ප්‍රමාණයක් අපිට මේ මොහොතේ දුරකථන ඇමතුම් ලබා දුන්නා සම්බන්ධ වීමේ නොහැකියාව පිළිබඳව ප්‍රදේශ කිහිපයකට සාමාන්‍ය වටපිටාවකට කාලගුණය තිබුණත් අධික වර්ෂාව සහිත විදුලි ගැසීම් සහිත සමහර ළමයි කෙනෙක් දැන් 6:40ට කෝල් කරා ගියේ ඇතුළට වතුර දාලා තියෙන්නේ කියලා. ඉතින් මේ වගේ වටපිටාවක අද අපි දේශනීය යොදාගත්ත පරිදි ආරම්භ කරනවා. ඉතින් ඒ දරුවන්ට මතක් කරනවා හැම දිනාටම අද දවසේ සම්පූර්ණ වැඩසටහන පටිගත කිරීම ලබා දෙන්න අපි බලාපොරොත්තු වෙනවා. හොඳයි. එහෙනම් භාෂා සංවර්ධන ආයතනය තුළින් ඔබට විශේෂිත වූ වැඩසටහන් පාඨමාලාවන් ඔබගේ උසස් අධ්‍යාපනය සාර්ථක කරගන්න පුළුවන් මට්ටමට එහෙම නැත්නම් ඔබ රජයේ රස්සාවකට පුද්ගලික ශාස්ත්‍රීය රස්සාවකට විදේශගත වීමට අවශ්‍ය සුදුසුකම් මේ හැමදේම සපුරන ආයතනයක් වසර ගණනාවක් තිස්සේ ඔබත් එක්ක සම්බන්ධ වෙච්ච ආයතනයක් විදිහට මෙවර අපි ඉවෙන්ට් මැනේජ්මන්ට් කියන පාඨමාලාව ඔබ වෙතට හඳුන්වා දීලා තියෙනවා. ඔබ මේ වෙද්දී දැනුවත් මම හිතනවා ආයතනය තුළින් මේ වත්මනය තුළ ඔබ වෙද අපි ගෙන එන්නේ කාලීන පාඨමාලා. කාලීන පාඨමාලා කියන එකෙන් මම අදහස් කරන්නේ මේ කාලය තුළ ඔබට ආදායමක් ලබන්න පුළුවන්. ඔබට වෘත්තිමය ශාස්ත්‍රයට අතපොවන්න පුළුවන්. ඒ අවස්ථාව හිමි කර ගන්න පුළුවන් සුවිශේෂ පාඨමාලා. අපි මේ වන විටත් මේ නව පාඨමාලා කරා ඔබව රැගෙන ගිහින් තියෙනවා. ඉදිරියටත් අපි එලෙස රැගෙන යන්න බලාපොරොත්තු වෙනවා. ඒ අතර අපි ආරම්භ කරන සුවිශේෂ පාඨමාලාවක් තමයි මේ ඉවෙන්ට් මැනේජ්මන්ට් කියලා කියන්නේ. සමහරක් වෙලාවට මෙතන ඇති යම්කිසි දරුවෙක් මේක මොකක්ද කියලාවත් අදහසක් නැති. මොකක්ද කියලාවත් අදහසක් නැති. ඉතින් මම මතක් කරනවා වෙනද වගේම අපි ඩිප්ලෝමා ලෙවල් එකකින් වැඩසටහන ආරම්භ කරනවා. ඒ අනුව අවම සුදුසුකම උසස් පෙළ සාමාර්ථ 3 අනිවාර්යයෙන්ම වළංගු වෙනවා පාඨමාලාවට ඇතුළත් වීම සඳහා. ඒ අනුව උසස් පෙළ S3ක් වීම කෙනෙක් නම් පමණයි පාඨමාලාවට අයදුම් කරන්න හැකියාව ලැබෙන්නේ. එහෙම නැත්නම් අපේ ආයතනික යම්කිසි ෆවුන්ඩේෂන් වැඩසටහන් තියෙනවා. ඔබ ඒව දැනුවත් ඇති. ඒ වගේ යම්කිසි සුදුසුකම සම්බන්ධයෙන් ඇතුළත් වීමේ සුදුසුකම සම්බන්ධයෙන් ඔබට යම්කිසි අභියෝගයක් තියෙනවා නම් ආයතනයේ නම්බර්ස් වලට කතා කරන්න ඔබට අවශ්‍ය ක්‍රමවේදයක් සකස් කර දිය හැකි නම් ආයතනයේ විසින් ඔබට සකස් කර දෙන්න කටයුතු කරනවා අනිවාර්යයෙන්ම. ඒ අනුව අපි මේ දේශන ඔන්ලයින් මාර්ගයෙන් පවත්වනවා. නමුත් මේ පාඨමාලාව තුළ ප්‍රායෝගික පැතිකඩ බොහොම වැඩි ප්‍රමාණයක් අපිට ආවරණය කරන්න තියෙනවා. ඒ නිසා අපේ මහරගම ආයතනය තුළ මේ ප්‍රායෝගික පුහුණු වීම සහ ඒ ප්‍රායෝගික කටයුතු ටික අපි පාඨමාලාවට අදාළව සිදු කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ අනුව මේ වැඩසටහන මේ වන විටත් අපේ විශ්වවිද්‍යාල මහාචාර්යවරු ආචාර්ය මහාචාර්යවරුන්ගෙන් සමන්විතව තමයි සම්පූර්ණම වැඩසටහන ක්‍රියාත්මක වෙන්නේ. මෙතනින් එහා මේ පාඨමාලාව සම්පූර්ණ කරාට පසු ඔබ ඩිප්ලෝමා සුදුසුකම් ලක් ඩිප්ලෝමාධාරියෙක් බවට පත් වෙනවා. එතකොට රාජ්‍ය වටිනාකමක් සහිත ඩිප්ලෝමාධාරියෙක් බවට පත් වෙනවා. මේ ඔස්සේ ඔබට පහසුවෙන්ම රැකියාවකට යන්න පුළුවන්. ඉවෙන්ට් මැනේජ්මන්ට් කියලා කියන්නේ ඉවෙන්ට් එකක් කළමනාකරණය කිරීම. මේ තුල ඉවෙන්ට් එක විතරක් නෙමෙයි සෑම වෘත්තියක්ම ආවරණය වෙනවා. ඔබ ගුරුවරයෙක් වුණත් ඔබට පාසලේ ඉවෙන්ට් එකක් අම්බ වෙයි ආවරණය කරන්න සංවිධානය කරන්න. ඔබ ගමේ ක්‍රියාශීලී සමාජිකයෙක් වුණත් ඒ ගම මට්ටමින් තියෙන වැඩසටහනක් තුළ ඔබට මේ අවශ්‍යතාවය මතුවේ. ඔබ රාජ්‍ය සේවකයෙක් නම් ඔබේ රාජ්‍ය ආයතන තුළ මේ කටයුත්ත මතුවේ. ඔබ ව්‍යාපාරිකයෙක් නම් ඔබ පෞද්ගලික ශාස්ත්‍රයේ කෙනෙක් නම් ඔබේ නිවස තුළ උනත් මේ අවශ්‍යතාවය මතුවේ. මේ තුළ ඔබ ඉගෙන ගත යුතු පිරිමිය දැනුම වගේම ප්‍රායෝගික දැනුම අතිමහත් ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මේක ප්‍රායෝගික ඒ වගේම මේ වක්මනය තුළ කාලීන අවශ්‍යතාවයක්. අද අපේ රාජ්‍ය සේවය ගත්තත් අපේ පුද්ගලික ශාස්ත්‍රය ගත්තත් අද වන විට ගැටලු රාශියකට නැත්නම් අකාර්යක්ෂම තත්වයකට පත් වෙලා තියෙන්නේ මේ මැනේජ්මන්ට් එක හරියට නැතිකම. එතකොට මේ හැම දෙයකටම අවශ්‍ය වන පැතිකඩක් ආවරණය වෙන සුවිශේෂ වූ පාඨමාලාවක් තමයි මේ පාඨමාලාව. මේ තුළින් ඔබට ඔබගේ ජීවිතය වෙනුවෙන් අත්කර ගන්න පුළුවන්
වාසිදායක පැත්ත බොහොමයක්ම තියෙනවා. ඒ වගේම මම මතක් කරන ඔබ මේ තුල තියෙන රැකියා අවශ්‍යතාවය ඉතාමත්ම ඉහළ අවශ්‍යතාවයක් තියෙනවා. අවශ්‍යතාවයට සරිලන තරම්වත් අද අපේ රටේ මේකද සුදුසුකම් ලක් පිරිස බොහොමත්ම අඩුයි. ඔබට පුළුවන් මේ දැන් මම මේ කතා කරන අවස්ථාවේ ඔබගේ මොබයිල් ෆෝන් එකෙන් සර්ච් කරලා බලන්න මේ අන්තර්ජාලය තුලින් මේ ඉවෙන්ට් සම්බන්ධ ඉවෙන්ට් කළමනාකරණය කිරීම සම්බන්ධ ආයතන කීයක් මේ නගර බද පිහිටලා තියෙනවද කියලා. ඒතර මේ වගේ පාඨමාලාවක් ඔබ සම්පූර්ණයෙන්ම හදාරලා ඔබ ඩිප්ලෝමා ලබාගෙන ඔබට පහසුවෙන්ම පුළුවන් මේ වගේ ආයතනයකට ගිහිල්ලා ඔබට රැකියාවක් සොයා ගන්න. ඔබ දැනට වෘත්තිය කරන කෙනෙක් නම් පාර්ට් ටයිම් උනත් මෙවැනි රැකියාවක් සඳහා ඔබට ආයුධම් කරන්න හැකියාව පහසුවෙන්ම තියෙනවා. මේක කාලීන අවශ්‍යතාවයක්. ඔබ අද ලංකාවේ නතර වුණත් ඔබ ඉදිරියේ විදේශගත වීමක් වුණත් මේ ඕනම රටකට වළංගු විදී වටිනා සහතික පත්‍රයක් ඔබට හමු වෙනවා. ඉතින් ඒ වටිනාකම ලබා ගන්න අද ඔබගේ සරණමය දවස මෙලෙස උදා වෙනවා. අපි බලාපොරොත්තු වෙනවා සෑම දේශනයකම රෙකෝඩින් LMS කරහා ඔබ වෙතට ගෙන එන්න. ඒ අනුව ලංකාවේ විවිධ ප්‍රදේශ විවිධ පළාත් ආවරණය වන පරිදි දරුවන් අපේ ආයතනත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා. මෙතෙන්දී විශේෂයෙන්ම අවුරුදු 18ට ඉහළ ඔබ සඳහා පමණයි මේ අවස්ථාව හිමිවෙන්නේ. සමහරක් විට ඔබ විශ්වවිද්‍යාලයක ඉගෙන ගන්නවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපේ ආයතනයේම වෙනත් පාඨමාලාවක් හදාරනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් දැනට රක්ෂාවක් නැතුව ගෙදරට වෙලා තීරණයක් ගන්න බැරුව ඉන්න අවස්ථාවක වෙන්න පුළුවන්. අපි හිතනවා මේක ඔබට ඔබගේ ජීවිතේ කරන හොඳම ආයෝජනයක්, වටිනාම ආයෝජනයක් වේවි. ඒ තමත්ම කෙටියෙන් පාඨමාලාව පිළිබඳ අදහසක් ගෙනාවොත් එක් අවුරුදු පාඨමාලාවක් අපි බලාපොරොත්තු වෙනවා තරමක් වේගවත්ව දේශන පවත්වලා ඔබට කෙටි කාලින කියන්නේ මාස 8ක පමණවත් කාලයක් තුල දේශන ටික අවසන් කරලා ඉන්පසු විභාග කටයුතු ටික පවත්වන්න අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ අතර වාරයේ විෂය අවශ්‍යතාවයේ මත ඔබට අමතර පැවරුම් අමතර ක්‍රියාකාරකම් හම්බ වේවි. ඒව ඔබට උගන්වන දේශකවරු අද දින හෝ ඉදිරි දිනවල අනිවාර්යයෙන්ම දැනුවත් කරાવી. ඉතින් එහෙමනම් දේශන ඔන්ලයින් යන අතරතුර ඉදිරියේදී පුහුණු වීම සඳහා ප්‍රායෝගික දේශන පිළිබඳව ඔබ දැනුවත් කරાવી. මේ වන විට මේ මීටින් එකට බාහිරින් කවුරු හරි දරුවෙක් සම්බන්ධව ඉන්නවා නම් අපේ කිසිම කණ්ඩායමක නැති ළමයෙක් නම් අපි ඔබට මේ දේශනය අතරතුර වෙනම කණ්ඩායම් ලින්ක් එකක් ලබා දෙනවා. ඔබට පුළුවන් මේ මීටින් එක අතර වාරෙම ඒ ලින්ක් එක හරහා අපගේ කණ්ඩායමට එකතු වෙන්න පුළුවන්. යම් හේතුවක් මත ඒ ලබා දෙන ලින්ක් එක තුලින් ගෲප් එකට එකතු වෙන්න නොහැකි කමක් වුණොත් අපි දුරකථන අංක ලබා දෙනවා. ඒ අංක ඔස්සේ ඔබට පුළුවන් ආයතනෙත් එක්ක සම්බන්ධ වෙන්න. ආයතන කතා කරලා කියන්න මට මේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න අවශ්‍ය කණ්ඩායමට එකතු කර ගැනීම කරන්න කියන එක ආයතනය දැනුවත් කිරීම කරන්න. ඒ වගේම පාඨමාලාව ගැන තව දුරටත් අපි කතා කළොත් මේක වසරක කාලයක් තුළ රුපියල් 55000ක වටින පාඨමාලාවක් ඔබට රුපියල් 30000ක මුදල්කට හදාගන්න පුළුවන්. ඔබ අපේ ආයතන තුල උනත් ඉදිරි පාඨමාලාවකට සම්බන්ධ වෙනවා සම්පූර්ණ ගාස්තුව 55000ක් යනවා. නමුත් මෙවර ඔබට විශේෂ ගාස්තු අඩු කිරීමක් යනද රුපියල් 30000කට සම්පූර්ණයෙන්ම හැදෑරීමේ හැකියාව තියෙනවා සමස්ත පාඨමාලාව. මේක කොටස් වශයෙන් ඔබට ගෙවීම කරන්න පුළුවන්. පළමු පේමන්ට් එක ගෙවීමෙන් පසු ඉතිරි පේමන්ට් එක ඔබට වාරික වශයෙන් ගෙවා ගැනීමේ හැකියාව ලැබෙවි. ඒ පිළිබඳ සියල්ල ඔබට කණ්ඩායම වලට දැනුවත් කිරීම කරાવી. ඒ වගේම මතක් කළ යුතුයි සම්පූර්ණයෙන්ම පාඨමාලාව සඳහා බඳව ගන්නේ 25 දිනක් පමණයි. ඒ නිසා අපිට ඔබට කොයිතරම් අවශ්‍යතාවයක් තිබුණත් ඔබ කොයිතරම් කැපවීමක් තිබ්බත් අපිට ඇතුළත් කරගැනීමේ හැකියාව ලැබෙන්නේ උපරිම ප්‍රමාණය සිසුන් 25ක් පමණයි. ඒ නිසා මතක් කරනවා යම් තරංගකාරීත්වයක් තියෙවි මේකට ඇතුළත් වෙන්න. ඒ නිසා ඔබ ඔබගේ අවස්ථාව වෙන් කරගන්න උපරිම උත්සාහ ගන්න කියන එකක් මතක් කරනවා. එහෙමනම් මම මෙතෙන් සිට අපේ මීටින් එක බාර කරනවා අපේ ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ මහාචාර්ය ඇලෙක්සැන්ඩර් කපුකොටුව සර් විසින් ඔබව අවශ්‍ය දැනුවත් කිරීමත් සමග අද දවසේ පාඨමාලාවට අදාළ දේශනෙත් එක්ක ඔබව සම්බන්ධ කිරීම කරાવી. එවනම් අපේ ආචාර්යතුමන්ට විශේෂයෙන් ගෞරවයෙන් ආරාධනා කරනවා මීටින් එක බාර ගන්න කියලා. සියලු දෙනාටම සුබ සන්ධ්‍යාවක් වේවා. ඒ වගේම ආයතන ප්‍රධාන දිල්ෂාන් මහත්මයා ඒ වගේම මේ අවස්ථාවට සම්බන්ධ වෙනවා මේ දේශනේ පාඨමාලාවේ දේශන කිරීම හා සම්බන්ධව
කටයුතු කරන රසික ජයසිංහ මහත්මයා, ඒ වගේම ඉන්ද්‍රතාපා ගුණසේකර මහත්මිය ඇතුළු දයාබර ශිෂ්‍ය ශිෂ්‍යාවනි අද අලුතෙන් මේ ඉවෙන්ට් මැනේජ්මන්ට් කියන පාඨමාලාවේ ආරම්භක අවස්ථාව මේ අවස්ථාවට සම්බන්ධ වීම සම්බන්ධව සියලු දෙනාම ඉතාමත්ම ගෞරවයෙන් හා ආදරයෙන් ආයතන හැටියට අපි පිළිගනු ලබනවා. මම මේ අවස්ථාවේදී ඔයගොල්ලෝ දැනුවත් කරන්නේ මේ පාඨමාලාව හා සම්බන්ධව ඒ විෂයමාලාව සකස් කිරීමට උනන්දුවක් දක්වලා මේක අපට සාර්ථක කර ගැනීමට අවස්ථාව සලසා දුන්නේ මේ පාඨමාලාවේ දේශකවරු හැටියට කටයුතු කරන රසික ජයසිංහ මහත්මයා. රසික ජයසිංහ මහත්මයා ඕස්ට්‍රේලියානු විශ්වවිද්‍යාලයකින් තමයි පළවෙනි උපාධිය ලබාගෙන තියෙන්නේ. ඊට පසුව එතුමා කොළඹ විශ්වවිද්‍යාලයෙන් MA උපාධියක් ලබාගෙන සංචාරක කර්මාන්තය හා සම්බන්ධව ඒ වගේම දැනට කොළඹ විශ්වවිද්‍යාලයේම සංචාරක කර්මාන්තය හා සම්බන්ධව ආචාර්ය උපාධිය හදාරමින් සිටිනවා. ඊට අමතරව එතුමා ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ බෞද්ධ උරුමය හා සංචාරක ව්‍යාපාරයේ කියන උපාධි පාඨමාලාවේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්යවරයෙකු හැටියට කටයුතු කරනු ලබනවා. ඒ විදිහට සුදුසුකම් වලින් විශාල ලෙස දැනුවත්කමක් තිබෙන ආචාර්යවරයෙකු හැටියට ඔයගොල්ලොන්ට මේ පාඨමාලාවේදී ඒ අවශ්‍ය දැනුම ලබා දීමට එතුමා උනන්දු වෙනවා ඇති. ඒ වගේම අපිට ආචාර්යවරයෙක් මේ අවස්ථාවට සම්බන්ධ වෙනවා. එතුමිය තමයි ආරම්භක පාඨමාලාවේ ආරම්භක දේශනය හා ඉදිරි කටයුතු කරගෙන යන්නේ. ඇය ඉන්ද්‍රජාපා ගුණසේකර මහත්මිය. ඇය කැලණිය විශ්වවිද්‍යාලයෙන් tourism and cultural resource management කියන උපාධිය අරගෙන ප්‍රථම පන්ති සාමාර්ථයක් සමග අරගෙන තියෙනවා. ඒ වගේම එතුමිය MA උපාධිය ලබා තියෙන්නේ කොළඹ විශ්වවිද්‍යාලයෙන්. ඒ වගේම ඇය කොළඹ විශ්වවිද්‍යාලයේ ආචාර්ය උපාධිය සඳහා මේ වෙන විට කටයුතු සූදානම් කරමින් යනවා. ඊට අමතරව ඇය කැලණි විශ්වවිද්‍යාලයේ පුරාවිද්‍යා පශ්චාත් උපාධි ආයතනයෙන් කෞතුකාගාර විද්‍යාව පිළිබඳ ඩිප්ලෝමාවක් ලබා තිබෙනවා. ඒ වගේම කැලණි විශ්වවිද්‍යාලෙනුත් සංචාරක කර්මාන්තය හා සම්බන්ධව ඩිප්ලෝමාවක් ලබා තිබෙනවා. ඒ වගේම ඇය දැනට රත්මලානේ University of Vocational Training කියන ඒ විශ්වවිද්‍යාලයේ අධ්‍යනාංශ ප්‍රධානවරියෙක් හැටියට කටයුතු කරනවා. Tourism Studies කියන අධ්‍යනාංශයේ. ඊට අමතරව තවත් ආයතන ගණනාවක කතිකාචාර්යවරියක් හැටියටත් ඒ වගේ උපදේශකවරියක් හැටියටත් කටයුතු කරනවා. ඒ වගේ අත්දැකීම් බහුල ආචාර්යවරියක් අපිට සම්බන්ධ වෙනවා මේ පාඨමාලාව කරගෙන යාම සඳහා. ඒ දෙපොළ ඉතාමත්ම ආදරෙන් හා ගෞරවයෙන් පිළිගනු ලබනවා. ඒත් එක්කම අපි රසික ජයසිංහ මහත්මයාටත් ඉන්ද්‍රචාපා ගුණසේකර මහත්මියටත් ආරාධනා කරනවා මේ පාඨමාලාවේ කටයුතු ඉදිරියට පවත්වාගෙන යාම සඳහා. මම ආරාධනා කරනවා ඉන්ද්‍රචාපා ගුණසේකර මහත්මියටත් රසික ජයසිංහ මහත්මයාටත් මේ හා සම්බන්ධව පාඨමාලාව ආරම්භයේදී යමක් ප්‍රකාශ කළ යුතු තිබුණා නම් ප්‍රකාශ කරලා ඉන්ද්‍රචාපා ගුණසේකර මහත්මියට මම ආරාධනා කරනවා අද දේශනය පවත්වාගෙන යන්නට කියලා. දේශනය අවසන් කරලා විනාඩි 10ක් 15ක් විතර තියෙද්දී ඕනනම් ඔබතුමීට පුළුවන්කම තියෙනවා ළමයින් එක්ක පොඩ්ඩක් සාකච්ඡා කරලා කොහොමද මේ ඉදිරි කටයුතු කරගෙන යාමට ඒ අයගේ අදහස් කියන එක විමසා බලා ගැනීමට. බොහොම ස්තුතියි. සියලු දෙනාටම සුබ සන්ධ්‍යාවක්. ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ මහාචාර්ය ඇලෙක්සැන්ඩර් කපුකොටුව අපේ ආචාර්යතුමාගෙන් අවසරයි. ඒ වගේම සියලුම දෙනාගෙන් අවසරයි. සුබ සන්ධ්‍යාවක් සියලු දෙනාටම. අත්‍තරම මේ පාඨමාලාව ඩිප්ලෝමා පාඨමාලාව ඔයගොල්ලන්ට හැදෑරේ මම විශේෂයෙන් කතා කරන්නේ ඔයගොල්ලන්ට තියෙන ජොබ් ඔපචුනිටිස් සම්බන්ධයෙන්. මේ වගේ ඩිප්ලෝමාවක් හැදෑරුවෙන් පස්සේ ඔයගොල්ලන්ට ඉස්සරහට තියෙන ජොබ් ඔපචුනිටිස් මොනවද? අන්න ඒක ගැන තමයි මුලින්ම හිතන්න ඕන. ඔයගොල්ලෝ කියන්නේ ඕනම කෝස් එකක් කරායින් පස්සේ අවසානයේදී ඔයගොල්ලන්ට අවුට්කම් එක හම්බෙන්නේ මොකද්ද? අද ලංකාව එහෙම නැත්නම් ලෝකේ ගත්තොත් මේ ඉවෙන්ට් මැනේජ්මන්ට් කියන
ඉන්ඩස්ට්‍රියට තියෙන ඔපචුනිටිස් ගත්තාම අති විශාලයි. ලංකාව විතරක් නෙමෙයි පිටරටත් ඕන තරම් තියෙනවා. ඉතින් අපි මේ ඔයගොල්ලන්ගේ කෝස් කන්ටෙන්ට් එක අපි ඉස්සරහ ලැබෙන සලස්වාම ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේක තියරි සහ ප්‍රැක්ටිකල් යනවා. මොකද මේක ප්‍රැක්ටිකල් සබ්ජෙක්ට් එකක්. එතනදී අපි ඔයගොල්ලන්ට අවසානයේදී ඉවෙන්ට් එකක් කොහොමද මැනේජ් කරන්නේ, එහෙම නැත්නම් ඉවෙන්ට් එකක් කොහොමද ඕගනයිස් කරන්නේ, ඒක අවුට්කම් එක කොහොමද, මේක ප්‍රොෆිට් කරන්නේ කොහොමද, ඒ වගේ සියලුම සංසිද්ධිත් එක්ක තමයි මේ පාඨමාලාව ඩිසයින් කරලා තියෙන්නේ. ඒකින්ද අපි ඉස්සරහට කතා කරමු වැඩි වෙලාවක් ගන්න නැතුව. මම බලාපොරොත්තු වෙනවා අපි ඉස්සරහට ඔයගොල්ලෝ මේ පාඨමාලාව හදාරද්දී මේ හැම ඇන්ගල් එකක්ම ටච් කරන්න. එතකොට ඔයගොල්ලන්ගේ බෙනිෆිට් එක කියන්නේ ඩිප්ලෝමාවක් ගත්තයින් පස්සේ ඔයගොල්ලන්ට ඒ ජොබ්ස් වලට යන්නේ කොහොමද? එහෙම නැත්නම් Tamanට ඕන් බිස්නස් එක ඔන්ටර්ප්‍රෙනියර් කෙනෙක් වෙන්නේ කොහොමද? එතකොට තමන්ගේ බිස්නස් එක රන් කරගෙන ඉස්සරහට යන්නේ කොහොමද? මේ හැම ඇස්පෙක්ට් එකකම අපි කවර් කරන ඕගොල්ලන්ට. එතකොට අපි එතෙන්දී අවසානයේදී අර මම කලින් කිව්වා වගේ ඕගොල්ලන්ට තමන්ගේම බිස්නස් එකක් වෙන්න පුළුවන්. මේ ඉන්ඩස්ට්‍රියට කොහොමද සෙට් වෙන්නේ? එහෙම නැත්නම් ඉන්ටර්නැෂනල් මාකට් එකත් එක්ක කොහොමද අපි ලින්ක් වෙන්නේ? මේ හැම පැත්තකම අපි ඔයගොල්ලන්ට අවශ්‍ය ඩෝස් ටික ඕපන් කරලා දෙනවා. ඒකින්ද ඔයගොල්ලෝ අර මුලින් කිව්වා වගේ 25 දෙනෙක්ට විතරයි අපි මුලින්ම සිලෙක්ට් කරගන්න. ඉතින් ඔයගොල්ලන්ට තීරණය කරන්න ඕන ඉක්මනින්ම මේක රෙජිස්ටර් වෙලා කොහොමද අපි තමන්ගේ මේ ටාගට්ස් වලට යන්නේ. මොකද ඉවෙන්ට් මැනේජ්මන්ට් කියන ඉන්ඩස්ට්‍රි එක ගත්තොත් එහෙම ඕන තරම්ම අපි ඕනම පෝස්ට් එකක් ගත්තා අපි ජොබ් එකක් එහෙම නැත්නම් මනි ජෙනරේට් කරන්න බලන්නේ. එතකොට ඔයගොල්ලන්ට තියෙන ඔපචුනිටිස් වැඩි. ඉතින් අපි ඉස්සරහට කතා කරමු. මම අපේ ඉන්ද්‍රජාප මැඩම්ට ආරාධනා කරනවා ලෙක්චර් එක කන්ඩක්ට් කරන්නයි කියලා. තුමිය අද ඉඳන් ඔයගොල්ලන්ට මේ ලෙක්චර් එක පටන් ගනි. Thank you. බොහොම ස්තුතියි මා හිතවත් රසික ජයසිංහ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්යතුමාට. ඒ වගේම ඇලෙක්සැන්ඩර් කපුකොටුව මහාචාර්යතුමා සහ සම්බන්ධලා තියෙන සියලු දෙනාටම අයුබෝවන් කියලා පිළිගන්නවා. ඒ වගේම අද අපේ දරුවන්ට අපි කතා කරන්න යන්නේ මොකද්ද මේ සිද්ධි කළමනාකරණය කියලා කියන්නේ සහ මෙහි ඔයගොල්ලෝ ඉගෙන ගන්න යන්නේ මොකක්ද කියන එක. මම හිතනවා මගේ ස්ලයිඩ්ස් ටික ඔයගලන්ට පේනවා ඇති කියලා. එතකොට අපි දැන් මේ ඉන්ඩස්ට්‍රි එක ගැන කතා කරද්දී ගොඩාක් ඒරියාස් කතා කරන්න තියෙනවා. සිද්ධි කළමනාකරණය සහ ඒ සම්බන්ධව තියෙන අනෙකුත් කාරණාවන් පිළිබඳව. අපි මුලින්ම කතා කරමු මොකක්ද මේ සිද්ධි කළමනාකරණය කියලා කියන්නේ, ඉවෙන්ට් මැනේජ්මන්ට් කියන්නේ කියන එක. ඇත්තටම අපේ ඉන්ඩස්ට්‍රි එකේ ගොඩක් වෙලාවට අපි ඉංග්‍රීසි භාෂාවෙන් පාවිච්චි කරන ටර්ම්ස් තමයි ගොඩක් තියෙන්නේ. ඒක නිසා ගොඩක් වෙලාවට ඔයගලන්ට ලේසි වෙයි. අපි මම ඉංග්‍රීසියෙන්ම පොඩක් ඔයගලන්ට මේ දේවල් කතා කරොත් මම ඉංග්‍රීසියෙන් සහ සිංහලෙන් යන භාෂා දෙකකින්ම ඔයගලන්ට මේ ලෙක්චර් එක කන්ඩක්ට් කරන්න බලාපොරොත්තු වෙනවා. එතකොට this is your module content which I have decided to cover under principles of event management. මේ දේවල් තමයි අපි කතා කරන්න යන්නේ මේ ප්‍රධාන මූලික වශයෙන් අපේ event management කියන subject එක සම්බන්ධයෙන් තියෙන areas විදිහට. First one, introduction to event management. Today we are going to cover this part and also types of events, role of event managers, fundamentals of event management, techniques and technologies of event management, status of events industry, events tourism, and MICE tourism, relationship of event management with other industries, industry collaboration, public sector in event management, modern events, and sustainable events. So those are the key areas that I'm expecting to cover under this module. However, there will be more subtopics under each main topic. So you will learn about the basics and also the basic theories regarding event management under principles of event management module. Event management, සිද්ධි කළමනාකරණය සම්බන්ධව තියෙන
මූලික areas ටික අපි කතා කරනවා මේ module එක ඇතුලේ. ඒ වගේම තවදුරටත් අපිට මේ topics වලට අමතරව ඔයගොල්ලන් දැනගත යුතුයි කියලා හිතන topics කීපයක් තියෙනවා. අපි මේ දේවලුත් අපි මේ module එක ඇතුලේ කතා කරමු. The first lecture is about the introduction to event management. අපි මූලිකව මොකද්ද event management කියන්නේ කියන එක දැනගන්න තමයි මෙතනදී හදන්නේ. එතකොට when it comes to an event එක සිද්ධියක් කියන්නේ මොකක්ද? What does it mean by an event? So there are certain definitions. So before going for the definitions, we will understand the basic meaning of event. So event is something that we believe that it is an occurrence. Occurrence කියන්නේ මොකක් හරි දෙයක් සිද්ධ වෙනවා. සිද්ධියක් සිද්ධ වෙනවා කියන එකනේ. Something that happens. So when it comes to events, we call it, it has ability to gather people, right? It is like a public assembly, right? For the purpose of either for the celebration, education, marketing, or reunion. අපි කියනවා අපි මිනිස්සු එකතු වෙන යම්කිසි සිද්ධියක් ඒක සමහර වෙලාවට ඒක මොකක් හරි දෙයක් අපි සෙලිබ්‍රේට් කරන්න වෙන්න පුළුවන් නැත්නම් අධ්‍යාපනය සම්බන්ධයෙන් අපි knowledge එක share කරගන්න වෙන්න පුළුවන් එහෙම නැත්නම් අපි මාකටිං සම්බන්ධ දෙයක් වෙන්න පුළුවන් නැත්නම් මිනිස්සු නිකන් එකතු වෙන ස්ථානයක් වෙන්න පුළුවන් නිකන් යම්කිසි ෆන්ක්ෂන් එකක් වෙන්න පුළුවන් මේ දේවල් අපි ඉවෙන්ට් එකක් කියලා හඳුන්වනවා right එතකොට when it comes to events we can actually separate or like we can categorize them into different groups based on the size and the context of the event and the type of event, right? So if it is like a social function, if it is a social function like a birthday party, wedding, right? If it is a family get together, right? So we are calling them event. අපි ගන්න සාමාන්‍ය ෆැමිලි එකත් එක්ක එකතු වෙලා තියෙන බර්ත්ඩේ එකක් වෙන්න පුළුවන් වෙඩින් එකක් වෙන්න පුළුවන් නැත්නම් ගොඩක් කලාවට ඈත පළාත් වල ඉන්න අපේ නෑදෑ හිත මිතුරන් එකතු කරගෙන අපිට ඉවෙන්ට් එකක් තියන්න පුළුවන් එක්ක අපි හොටෙල් එකක තියනවා එහෙම නැත්නම් අපේ ගෙදර තියන්න පුළුවන් right we call it an event ඒකත් අපි සිද්ධියක් විදිහට හඳුනා ගන්නවා ඊට අමතරව තව දෙයක් තමයි අපිට career නැත්නම් education related events තියෙනවා So likewise, the job fairs and contests, right? Sorry, contests and also workshops. Likewise, there are many types of the job or education related events. අපි කියනවා එතකොට අපි ගත්තොත් අපි job fair එකක් වෙන්න පුළුවන්, education event එකක් වෙන්න පුළුවන්, එක exhibition එක education exhibition එකක් වෙන්න පුළුවන්, career fairs කියලා කියනවා. අපි මේ වගේ සම්බන්ධ event එකක් වෙන්න පුළුවන්. right? අපි ඒකත් අපි event එකක් විදිහට හඳුනනවා. ඒක මෙහෙ ලොකු විශාල event එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් පොඩි පිරිසක් සහභාගී වෙන event එකක් වෙන්න පුළුවන්. right? ඊට පස්සේ තව දෙයක් තියෙනවා. When it comes to business of event, we have another purpose which is business. So those events are specifically designed for the business purposes. Right? Meetings, conferences, right? And maybe AGM. Annual general meeting, right? Trade fairs. මේ වගේ දේවල් තියෙනවනේ අපි ඒවත් අපි exhibition එකක් වෙන්න පුළුවන් trade fair එකක් වෙන්න පුළුවන් එතකොට meeting එකක් වෙන්න පුළුවන් we are also counting those things as events right so when it comes to events it's like combination of everything right මේ හැමදේම එකතුවක් විදිහට තමයි අපි event management කියන එක events කියන එක හඳුනා ගන්න පුළුවන් right so when it comes to events we call it that events are actually allowing people to connect with the areas, right? It's like we allow them to celebrate, right? Or experience the diversity of the culture or the creativity or share knowledge. So we call it event because it allows them to learn something,
and interact with other people. Likewise, අපි කියනවා event එකක් නිසා මිනිස්සු එකතු වෙනවා, ඒගොල්ලෝ සම්බන්ධ වෙනවා. එතකොට ඒගොල්ලෝ යම් යම් දේවල් ඉගෙන ගන්නවා. ඊට පස්සේ අපි කල්චර් එක ගත්තාම කල්චර් එක සම්බන්ධ දේවල් ඒගොල්ලෝ diversity එක ඉගෙන ගන්නවා. මේ වගේ දේවල් event එකක් නිසා ඇති වෙනවා. So when it comes to hospitality industry, අපි කියනවා සත්කාරක සේවා කළමනාකරණය කියලා. So in hospitality industry, there are 3 key parts, right? Hotel sector and travel. The third one is event. So event is identified as part of hospitality industry, right? So you cannot just separately learn event management without knowing those other 2, right? Travel and hotel. So those 2 are also combined with events. අපි events ගත්තාම event management කියන එක නිකම්ම event management විතරයි මම කරන්නේ කියලා ඉන්න බෑ. හරිද? අපිට ඉගෙන ගන්න වෙනවා. එතකොට travel sector එකේ මොන වගේ දේවල්ද වෙන්නේ? hotel sector එකේ මොනවද වගේ දේවල්ද වෙන්නේ? මේගොල්ලෝ කොයි විදිහට අපේ event management වලට සම්බන්ධ වෙන්නේ? අපි කොහොමද ඒගොල්ලන්ට support කරන්නේ? ඒගොල්ලෝ කොහොමද අපිට support කරන්නේ කියන එක අපි ඉගෙන ගන්නවා මේ event management තුල. මොකද මේ subjects ගොඩාක් හරිම interconnected. Okay? එතකොට ඊට අමතරව when it comes to tourism industry, we are using event as an attraction or marketing tool, right? So in tourism, we have something called season and off season. Season කියලා කියන්නේ season comes when the tourists are visiting a destination, like there are massive flow of tourists to a destination, and we call it season, right? Peak season, right? අපේ දැන් ලංකාවට නම් ගොඩක් කලාවට October to April ඊට පස්සේ ආයෙ පෙරහැර season එකේ වෙනවා. ඒත් අපි කියන peak season එක කියලා. Off season is when there's a lack of tourists who visit a specific destination, right? අපිට පොඩ්ඩක් කියන්නේ සංචාරක එන්නේ නැහැ න කියන්න බෑ. හැබැයි බොහොම අඩුවෙන් එන්නේ. අපි ඒකට කියනවා off season කියලා. So in the off season, we can use event as an attraction to promote our destinations, right? So we can arrange certain events like mega events for those who are interested in visiting, and then we can promote it in the market and get the tourist in. So we can use an event as attraction, right? අපි ආකර්ෂණය සංචාරකයන් සඳහා ආකර්ෂණයක් විදිහට අපි tourism වල මේ සිද්ධි කියන එක අපි භාවිතා කරනවා. ඒක රටක් තුල අපිට කරන්න පුළුවන්. දැන් අපි හිතමුකෝ ශ්‍රී ලංකා ප්‍රීමියර් ලීග්, right? ඒක අපේ මෙගා ඉවෙන්ට් එකක් විදිහට ස්පෝර්ට් ඉවෙන්ට් එකක් විදිහට දෙනවා. අපිට ඒ සඳහා අපිට ගෙන්ව ගන්න පුළුවන් සුදුසු සංචාරකයන් පිරිසක් ඉන්නවා. ඊට අමතරව අපි මියුසිකල් ඉවෙන්ට් එකක් කවුරුහරි හොඳ renowned musician කෙනෙක් කෙනලා අපි ඉවෙන්ට් එකක් කරනවා නම් ඒ සඳහාම පැමිණෙන සංචාරක පිරිසක් ඉන්නවා. ඒ ඉවෙන්ට් එක සඳහා එන පිරිසක්. right? ඉතින් එතකොට ඒක ආකර්ෂණයක් වෙනවා. සංචාරකයන් සඳහා සුදුසු ආකර්ෂණයක්. හරිද? එතකොට දැන් වැඩිපුර සංචාරකයන් එන්නේ නැති මාසවලදී අපිට මේ ඉවෙන්ට්ස් යූස් කරන්න පුළුවන් සංචාරකයන් ගෙන්වා ගන්න. ඒ වගේ මේ ඉවෙන්ට් කියන දේ අපිට ගොඩක් භාවිතා කරන්න පුළුවන් ටූරිසම් සම්බන්ධයෙන්. ඊට අමතරව when it comes to marketing side of events, right? Marketing side of tourism, we can use events as a marketing tool, right? We can use event as a marketing tool when, let's say, we have a hotel or we have introduced a new facility at the hotel. So in order to promote it, we are hosting an event at this specific hotel, right? So අපි හිතමු අපි අලුතෙන් facility එකක් අලුතෙන් banquet hall එකක් අපි offer කරනවා දැන් අපේ කෙසලට. එතකොට මේක අපිට සමාජයට කියන්නේ සමාජය දැනුවත් කරන්න ඕනේ. මේ potential clients වල දැනුවත් කරන්න ඕනේ. ඉතින් ඒ සඳහා අපිට පුළුවන් event එකක් සංවිධානය කරන්න එක. එතකොට ඒක අපිට event එක through මිනිස්සු දැනගන්නවා මෙන්න මෙහෙම facility එකක් මේගොල්ලෝ ළඟ තියෙනවා. ඒ වගේ marketing tool එකක් විදිහට use කරන්න පුළුවන්. Right? Another benefit of this event is when you are having hotels, right? These hotels, majority of the hotels are focusing on events. So weddings happening in hotels.
right? Banquet halls ඒ දේවල් වල තමයි banquet hall එකේ තමයි events තියෙන්නේ. එතකොට so in the hotel industry also get benefit through these events because the most of these family gathering or company events they are actually hosting them at their venues. ඒගොල්ලන්ගේ venues වල තමයි ඒගොල්ලන්ගේ තියෙන facility එක ඇතුළේ තමයි අපි මේ events අපි ගොඩක් වෙලාවට තියන්නේ. එතකොට hotel industry එකනොත් එකක් benefit වෙනවා events through. ඒට අමතරව catering event එකක catering side එකක් අපි hotel industry එකෙන් තමයි ගොඩක් කලාවට ගන්න. අපි එතකොට ඒ catering සම්බන්ධ තියෙන පහසුකම් ලබා දෙන restaurants සහ ඒ hotels එකෙන් benefit එකක් ගන්නවා. right? ඉතින් එතකොට මේ industry එක when it comes to tourism, the hospitality industry, those three sectors, events, travel and hotel, those three sectors are interconnected, and also as one specific industry like hospitality, we are working on attracting tourists to our destinations. For in Sri Lanka, we are trying to attract more tourists to our destination through events and hotels, hotel industry, and also the travel. Right? තේරුණාද මේ ටික? මම අපි දැන් නිකන් කතා කරපු ටික මම ඔයාලට නිකන් අවබෝධයක් දෙන්න තමයි හදුවේ. ඉවෙන්ට් ඉන්ඩස්ට්‍රි එක කියන එකේ තියෙන වැදගත්කම ගැන. මොනවා හරි ප්‍රශ්න තියෙනවද? ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න පුළුවන් ඕන වෙලාවක මට ඩිස්ටර්බ් කරලා අහන්න. Okay. So I'll move to the next slide. Okay. Purpose of events. So what is the purpose of events in tourism industry and the event industry? What is the purpose of having an event? So event is something that allow people to gather and it make a community alive, right? And also in other way around it showcase tourism experience in a destination, and as a result of this occurrence of the events, we get benefit, which is most of the economic benefits are included in because of the events happening in a destination, right? For events, there are certain infrastructure facilities, right? And based on each event, there's a need of different services and facilities. So as a result of events happening in a certain destination, there are massive development in services and facilities. So economic benefit comes in because of the events, and also it shows some kind of cultural and interaction with the tourists and the local community, and give them a nice experience, more memorable experience as a tourist destination. Then අපි ගත්තාම මිනිස්සු ගොඩක් අර happening කියලා කියන්නේ අපි happening events තියෙනවා නම් ඒක happening, just not just showing what we have in as sites, right? අපි හිතමු අපේ අනුරාධපුරේ එහෙම sites තියෙනවා, අපි ඇත්තට මේවා value කරනවා. හැබැයි ඊට අමතරව if there are certain events, it doesn't mean that you have to have modern type of events, right? It's not like that. Event can be a modern event or something traditional, right? So if there are certain events happening in a destination, then you have to have that knowledge and how to provide those events for the specific audience, and how to attract the visitors to this destination through events. So you have to have that clear understanding when you're working with tourism and event industry, right? Up industry to event industry ගැන කතා කරාම industry එක ඇතුලේ events කියන එක අපිට පාවිච්චි කරන්න පුළුවන්. අපි ගත්තාම ඒක සංචාරක ආකර්ෂණයක් බවට පත් වෙනවා වගේම අපේ අනිකුත් තියෙන ආකර්ෂණත් එක්ක මේ event එකක් ඇතුළත් කරාම ඒක තුළ යම්කිසි ලයිව්ලි ගතියක් තියෙනවා. ඒක යම්කිසි දෙයක් වෙනවා, මේ මිනිස්සු එකතු වෙනවා, මිනිස්සු ඉන්ටරැක්ට් වෙනවා. ඒ වගේම ඒ හරහා
මිනිස්සුන්ට හොඳ සම්බන්ධතාවයක් සහ knowledge එකක් experience එකක් ලබා දෙන්න පුළුවන් අපිට touristලට සහ ඒ ඉන local ප්‍රජාවට ඉන ප්‍රජාවට. එතකොට අපි ඒක event එකක් ඇතිවීම යම්කිසි destination එකක සංචාරක ගමනාන්තය තුළ event එකක් අපි නිර්මාණය කිරීම සහ ඇති කිරීම අපිට පුළුවන් ඒ තුලින් සංචාරකයන් ගොඩක් හොඳ මට්ටමකට හොඳ එක්ස්පීරියන්ස් එකක් ලබා දෙන්න. ඒ වගේම ඒ හරහා වෙන benefits ගොඩක් තියෙනවා අපේ ආර්ථිකමය වශයෙන් සිද්ධ වෙන ප්‍රතිලාභ ගොඩක් තියෙනවා. And so when it comes to event definitions, so I'll draw your attention to the definitions about events. So we call it organized occasion. So event is an organized occasion. I have organized. Why we are calling it an organized one? Because there are certain events that are deliberately, like it's like emerging, right? Emerging events. Api deliberately plan karla nemme, api hitala plan karla nemme, eka nikan atti vela. So we call api ewatat siddhi kiyala kiyane, we are calling them events, but we are not focusing on those emerged events in event management. Api me emerge nikan siduwimak nikan siddha wena siduwimak api event management wala event එකක් විදිහට කතා කරන්නේ. So in event management, what we do is we are considering about pre-planned occasion, pre-planned functions, right? And another thing is there should be a specific time. Api devani nirvachana ගැන කතා කරමු. There should be a moment of time, unique moment in time, celebrated with ceremony, ritual, or satisfy specific need, right? So in this definition, you can see that they have identified events are having a unique, specific time. It happens in a specific time, right? Because we are planning it, so it happens in a specific. We previously determine in which time that we are going to do this event, right? Api event එකක් අපි කරන්න යනවා නම් අපි අනිවාර්යෙන් එකට වෙලාවක් දෙනවා. මෙන්න මේ දවස මේ වෙලාවට මෙතනදී තමයි මේක සිද්ධ වෙන්නේ කියලා කියනවානේ. ඒ වගේ අපි කියනවා මේ අපි හරියට plan කරලා හරි වෙලාවක් අපි identify කරගන්නවා event එකකට. So it may be a celebration or ceremony, right? It might be a ritual, right? Which satisfies specific need. So the specific need අපි කියනවා මිනිසුන්ගේ යම්කිසි අවශ්‍යතාවයක් සඳහා තමයි මේ event එක අපි නිර්මාණය කරන්න කියලා. ඉතින් අපි ඒ ගැන කතා කරමු. මම උදාහරණ කීපයක් දෙන්නම් මේ සම්බන්ධයෙන් අවශ්‍යතාවය කියන එකට. Just assume that we are having a convocation, right? After you complete this diploma, we are having diploma award ceremony, right? What is the need of this ceremony? It's an event, right? We are planning it at the end of the year, right? So what is the need of that ceremony? So need එක තමයි to offer you the diploma certificate. අපි ඒක සඳහා තමයි අපි plan කරන්නේ. එතකොට this event should be something memorable. එක unique දෙයක්. ඒක අනිවාර්යෙන් උගලන්ට මතක හිටින විදිහට අපි නිර්මාණය කළ යුතුයි. අපි ඒක need එක තමයි ඔයගලන්ට diploma ලබා දෙන්නේ. එතකොට let's take a wedding. So what is the need of a wedding ceremony? Right? So wedding ceremony, it's a celebration of the personal life of two people, right? They are getting married and they are giving memorable experience for the others to celebrate their marriage. So the need of a wedding is to celebrate the marriage life of two people. අපේ දෙන්නගේ කවුරු හරි දෙන්නෙක්ගේ marriage life එක start කරනවා. ඒගොල්ලෝ ඒක celebrate කරන එක තමයි need එක. ඉතින් when it comes to events, there are certain needs. It is very unique and specific, and it changes based on specific event, right? If it is a special event for like personal function, if it is a business function, if it is some educational function, based on the need,
you can identify that there's a specific need or specific objective of a event, right? ඊළඟට අපි බලමු. Okay. This definition also has the same type of idea about the events. Describes specific ritual, presentation, performance, or celebration that are consciously planned. Consciously. හොඳ වමනාවෙන් අපි plan කරලා තියෙනවා, right? Like a presentation, a performance, it may be a celebration, it might be a ritual. Even the religious events, we are taking them as events, right? Presentation, just presenting a new model of a phone, right? It's a presentation. It can launching ceremony scale presentation. Performance, it's a concert performance. Celebration, a wedding ceremony, or maybe some award ceremony, celebration, right? So those are consciously planned. මේගොල්ලෝ හරියට ඒක හිතලා මතලා මේක plan කරපු special occasion එකක් තමයි අපි event එකක් කියලා කියන්නේ, right? So Kotler, he has identified that event is something that happens in order to communicate a specific message. මොකක් හරි message එකක් හරියට communicate කරන්න තමයි මේ event කියලා event management or events කියන එක තියෙන්නේ කියන එක Kotler හඳුන්වා දීලා තියෙනවා. So එතකොට අපි event එකක් කියන්නේ මොකද්ද කියන එක අපි අඳුනගත්තොත් event is something that we have planned, right? It might be a ritual or a performance or any celebration of a life event or business purpose or any type of occasion which we planned in order to give a memorable experience for the audience. So that is what an event is. අපි event එකක් කියලා කියන්නේ අපි කියනවා හරියට හරි විදිහට plan කරපු හොඳ experience එකක් ලබා දෙන්න, ඒකට සහභාගී වන්නන්ට හොඳ experience එකක් ලබා දෙන්න අපි නිවැරදි විදිහට plan කරපු සිද්ධාමයක් අපි event එකක් විදිහට හඳුන්වනවා. එතකොට අපි ඊළඟට බලමු event management. So what is event management? So now you know what is event, what is an event, and next one is about event management, how we are going to manage an event, what is meant by event management, right? So before we go for this discussion, I will give a small heads up about what is happening in the industry and actually what are the things that in the industry, in event management industry, right? So at the present moment, after COVID-19, currently the governments and the countries are now working on developing the event sector, because this is one of the growing industries in the world, right? By 2028, it is estimated that the value of event industry would be 1,552.9 billion USD, right? It's developing. And before COVID-19, in 2019, it was like 1,135.4 billion. So now it's emerging again after kind of a decrease of the development of event management industry. Now it's again developing as a result of many countries are involving into industry, event management industry, and they have identified it as one of the growing industries in the world, right? So අපි ගත්තහම 2019 දී අපි industry එකේ අපි 1,135.4 billion වගේ අපේ තිබ්බා event industry එකේ තියෙන වටිනාකම. හැබැයි 2028 වෙද්දී ඒක අපි 11.5%, විතර වැඩි වර්ධනය වෙයි කියන එක බලාපොරොත්තු වෙනවා මේ industry එක ඇතුලේ. ඊට අමතරව අපි දැන් වර්තමානයේ තත්ත්වය ගත්තාම රටවල් ගොඩාක් event industry එකට ඇතුළත් වෙනවා. ඒගොල්ලෝ පුළුවන් තරම් උත්සාහ කරනවා ඒගොල්ලන්ගේ රට ඇතුලේ event management සහ event industry එක event tourism කියන
industry එක ව්‍යාප්ත කරන්න අපි COVID කාලය තුල යම්කිසි පසුබෑමක් තිබ්බා. event industry එක දැන් පොඩ දියුණු වෙමින් සහ ඒක උත්සාහ කරනවා ඒක දියුණු කරන්න සහ රටවල් වල මේ තියෙන ආර්ථික තත්ත්වය මේ පසුබෑමට යම්කිසි උපකාරයක් විදිහට ඒකට මුහුණ දෙන්න යම්කිසි උපකාරයක් විදිහට අපි මේ ඉවෙන්ට් ඉන්ඩස්ට්‍රි එක හඳුනාගෙන තියෙනවා ලෝකයේ තුල. එතකොට ඊට අමතරව අපිට ගන්න පුළුවන් තව දෙයක් තමයි ලෝකයේ තුල ඒ විදිහට තියෙද්දි ලංකාවේ ඉවෙන්ට් මැනේජ්මන්ට් කියන සෙක්ටර් එක ගත්තාම ඇත්තටම දැන් තමයි ඒක දියුණු වෙගෙන එන්නේ. ලංකාව තුල when it comes to Sri Lankan to event management, event industry, event tourism, now it's actually booming, and the government is trying to give the maximum support through funds and also the guidance and industry collaborations. They are trying to improve event management industry. And so the basic government body which is dedicated for events industry is SLCB, Sri Lanka Convention Bureau, SLCB, which is under the Ministry of Tourism. And also it is working with SLTDA, Sri Lanka Tourism Development Authority. And the role of SLCB, Sri Lanka Convention Bureau, is to develop MICE tourism and event tourism. And also standardization, quality assurance, and destination promotion. Those are the things that they are currently working on, and there are certain strategies that comes under SLCB in order to promote event tourism in Sri Lanka in coming years. දැන් අපි ගත්තාම ලංකාව ඇතුළේ නම් Sri Lanka Convention Bureau, සමුළු කාර්යාංශය, ශ්‍රී ලංකා සමුළු කාර්යාංශය කියලා වෙනම කාර්යාංශයක් පිහිටවලා තියෙනවා. ලංකාවේ ඇතුලේ තියෙන ඉවෙන්ට් සම්බන්ධයෙන් කටයුතු කරන්න මේක තමයි තියෙන ගවර්න්මන්ට් බොඩි එක විදිහට හඳුනා ගන්න පුළුවන්. එතකොට මේ මගින් ගවර්න්මන්ට් එකේ සහයෝගය ලබා දෙනවා ඉවෙන්ට් ඉන්ඩස්ට්‍රි එකට. කොයි විදිහටද මේ සිද්ධි කළමනාකරණය සම්බන්ධව සහ සිද්ධි නිර්මාණය කිරීම සහ ඒ දේවල් කොයි විදිහටද පවත්වගෙන යන්නේ සහ ලංකාවට කොහොමද මෙගා ඉවෙන්ට්ස් අපි කියන පිටරටවලින් ඉන්ටර්නැෂනල් ඉවෙන්ට්ස් කොහොමද ලංකාවට ගෙන්වන්නේ සහ ඒ හරහා කොහොමද ලංකාව ප්‍රොමෝට් කරන්නේ කියන එක සම්බන්ධයෙන් ඒගොල්ලෝ ගොඩක් කටයුතු කරනවා. එතකොට මේ යටතේ තියෙන අපේ MICE tourism කියලා දෙයක්. MICE tourism කියන එකේ තේරුම තමයි meetings, incentives, conference and exhibition. මේක අපි ගොඩක් කලාවට කියනවා business එක්ක සම්බන්ධ වෙන tourism ප්‍රභේදයක්. අපි tourism වල business සම්බන්ධ කටයුතු කරන කොටසක් විදිහට තමයි අපි හඳුන්වන්නේ. එතකොට මේ MICE tourism සඳහා සහ ඒ වගේම events tourism, සිද්ධි සම්බන්ධ සංචාරණය කියන ඒ සම්බන්ධව තමයි මේ SLCB ශ්‍රී ලංකා කන්වෙන්ෂන් බියුරෝ එක කටයුතු කරන්නේ. ඒගොල්ලෝ ගොඩක් වෙලාවට ක්වොලිටි එක ගැන කටයුතු කරනවා. ඒ වගේම කොයි විදිහටද මේ ක්වොලිටි එක පවත්වා ගන්න නිසා ක්වොලිටි එක ඇති කරන්නේ මේ සංචාරක සිද්ධි කළමනාකරණය සම්බන්ධ සහ සිද්ධි සම්බන්ධ සංචාරණය සම්බන්ධ සර්විසස් වල සහ ෆැසිලිටිස් වල ඊට අමතරව ඩෙස්ටිනේෂන් එකක් විදිහට ටූරිස්ට් ඉවෙන්ට්ස් වලට ලංකාව ටූරිස්ට් ඩෙස්ටිනේෂන් එකක් විදිහට කොහොමද ප්‍රොමෝට් කරන්න කියන එක වගේ සම්බන්ධ දේවල් මේ SLCB එක හරහා සිද්ධ වෙනවා. හරිද? එතකොට ඒ තමයි ලංකාවේ සහ ලෝකයේ දැනට තියෙන තත්ත්වය බොහොම කෙටියෙන්. ඊට වඩා දේවල් ගොඩක් කතා කරන්න පුළුවන් මේ ඉන්ඩස්ට්‍රි එක ගැන. එතකොට අපි කතා කරපු ඉවෙන්ට් මැනේජ්මන්ට් කියන්නේ මොකක්ද කියන එක. So we'll move to what is event management. Management of events. So we call it management of event. What is management? අපි කියන කළමනාකරණය, right? So we are going to manage the events using management theories and techniques. So which we call
event management, managing events using management theories and practice, right? Management, what we are doing in management, we plan, organize, we staff, right? And lead them and also evaluate. Planning. plan එකකට අනුව තමයි සිද්ධ කරන්නේ. ඒතර ඕගනයිස් කරනවා ඊළඟට අපි plan කරපු දේට අදාළ වෙන දේවල් අපි ඕගනයිස් කරගන්නවා. Right? So first we are planning it and then organize all the activities and the logistics that is required by this specific event. And then staffing. අපි හිතනවා මොනවද? මොන වගේ පිරිසක්ද අපිට අවශ්‍ය වෙන්නේ මේ event එක පවත්වා ගන්න වගේ staffing. Right? ඊට පස්සේ අපි මේ staff එකයි මේ අවශ්‍ය භාණ්ඩ සහ ඒ අවශ්‍ය මුදල් මේ දේවල් ඔක්කොම තියෙනවා. Then we are going to lead them. Lead them කියන්නේ අපි ඒගොල්ලන්ව යොමු කරනවා මෙන්න මේ දේවල් මේ ටාස්ක් ටික කරන්න ඕගොල්ලෝ කියන. right? අන්තිමට අපි කරනවා evaluate කරනවා. අපි බලනවා මේ ඇත්තටම අපි කියපු විදිහට මේ වැඩේ වෙලා තියෙනවද? නැත්නම් වැඩේ ඒ කියන්නේ event එක යන අතරතුර අපි බලනවා monitor කරලා බලනවා. මේ වැඩේ හරියට සිද්ධ වෙනවද කියන එක. right? ඊට අමතරව අපි බලනවා වැඩේ ඉවරුනහම පස්සේ ඇත්තටම අපි බලාපොරොත්තු වෙච්ච විදිහට මේ event එක කෙරලා තියෙනවද? right? මේ හැම දෙයකටම සල්ලි සම්බන්ධ දේවලුත් එනවා. ඒ කියන්නේ money factor එක අපි කොහොමද profitable විදිහට event එකක් කරන්න කියන එක සම්බන්ධ වෙනවා මේ event management වලදී. right? මෙතනට වෙනකම් ප්‍රශ්න තියෙනවද event management සම්බන්ධයෙන්? ඔයගලන්ට කතා කරන්න පුළුවන් ඕනේ වෙලාවක. මොනවාරි ප්‍රශ්න තියෙනවා නම් අහන්න පුළුවන් දැන්. No questions. Okay. It seems you don't have any question. I assume that you have understood everything. ඒක මට ලේසි නිසා මම හිතනවා හැමෝටම ඒක තේරිලා ඇති. ඒක නිසා කතා කරන්න නැත්තේ කියලා. Okay. So when we are doing event management, අපි සිද්ධි කළමනාකරණය කියන එක කරද්දී, so we have kind of certain activities. Let's say we have projected activity, right? Project එකක් තියෙනවා, event or an activity. So we have something to do, right? So in this activity, there are certain purposes. So when you're having an event, right? When we are given a certain task or given an event to perform or make alive, right? So we have certain tasks to do. Under these tasks, the main and the most important one is to identify what is the purpose of this event, why we are doing it. So when you are given a task or event to make it happen, so in order to get that idea, you have to have a clear understanding about why we are doing this. What is the purpose of this event? අපි event එකක් කරනවා. දැන් ඔයා මේ event එක කරන්න ඕනේ කියලා කියනවා. ඒතර ඔයාට ඔළුවේ idea එකක් තියෙනවනේ. ඇයි මේ event එක කරන්නේ? What is the purpose? In life, we have attended different events, right? In your life, I'm sure that you have attended different types of events. It may be like family events, maybe some social events, right? You have attended different types of events. Just imagine what was the purpose of that specific event, right? මොකක්ද ඒක ඇත්තටම හේතුව? මොකක්ද event එක ඒගොල්ලෝ තිබ්බේ කියන එක පොඩක් ඔළුවට අරගෙන බලන්න. So these are the basic purposes of having an event, right? There may be other purposes, but these are the main categories of having an event, right? To inform and educate community about a cause, right? Inform something. To inform a community or a specific group of people about something. So we are expecting to inform something. Education fair. It's an event, right? So we are holding this event, education fair, in order to guide
the potential students to identify what are the paths available for them to create their career and go for their higher education. So that's the purpose of that event, right? And it's like informing, like giving them some understanding. And another thing, I'll give you an example. Okay, Benz is launching a new car, right? Let's say Benz, Mercedes-Benz, they are launching a new car, right? So there's a launching event. So what is the purpose of having it? Just to give an idea, give some idea about the features and the new product that they have created for the specific audience, right? They are launching this to attract the customers for this specific new product. New product එකක් ඒගොල්ලෝ හදලා තියෙනවා. ඒ product එක launch කරන්නේ, launching event එකක් තියන්නේ මේ product එක අපි ළඟ තියෙනවා කියලා කියන්නේ. එතකොට ඒක අපි marketing purpose එකකින් එකත් අපි education තමයි. කියන්නේ education කියන්නේ අධ්‍යාපනය කියන එකම සම්බන්ධ කරගන්න එපා. මෙතෙන්දී අපි යම්කිසි දෙයක් පිළිබඳව දැනුවත්භාවයක් ඇති කරනවා. අපි ඒකත් අපි event එකක purpose එකක් විදිහට ගන්න පුළුවන්. හරිද? ඊළඟට the second thing, media coverage. To obtain media coverage for an activity, right? මෙතෙන්දී it might be an activity or a specific maybe occasion or a place, or let's say Hikka Beach Festival, right? Hikka Beach Festival කියවම මොකද ඔළුවට එන්නේ? හික්කාඩුවේ තියෙන beach festival එක, right? It's like a very like modern type of an event, right? Modern type of event. Most of tourists and the people who are interested in this tourism industry and who are involved in tourism industry and who like more modern culture, they're attracted to these events, right? So we are trying to get the attention of media as well. අපි දැන් kite festival එකක් තියෙනවා කියලා අපි නිකන් දානවා නිකන් පොඩක් මෙන්න මෙහෙම එකක් තියෙනවා කියලා. එතකොට the media is very much interested in this specific happening, and they are also visiting the place and participating in activities and events, right? Then they are publishing those in their media, right? අපි newspaper එකක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් television එකේ වෙන්න පුළුවන්. media coverage එක ගැනීම සඳහාම යම් සිතින් අපි ඇති කරනවා. ඊට පස්සේ to raise funds අපි ගත්තොත් Little Hearts, they are having a marathon. So that's an event. Annually they are doing it. The fund that raised through the event, it goes to some social corporate responsibility project. පොඩි ළමයින්ගේ ඔය හදවත සංකම් සඳහා තමයි ඒකේ funds අපි දීලා තියෙන්නේ. එතකොට ඒ වගේ එක events තියෙනවා fundraise කරන්න. And some animal welfare organizations also doing certain like podi අර පොල කියලා දානවා. අලුත් පොල ඒ වගේ they are having certain events just to raise funds for certain activities. And the fourth one, to celebrate a community strength and cohesiveness. අපි මෙතෙන්දී කතා කරන්නේ community එකේ strength එක. අපි ගමු පෙරහැර ceremony එක in නුවර දළදා පෙරහැර ගත්තොත්. So it's a celebration, right? It's a Buddhist celebration, but we are having it as a massive cultural event, right? So the strength of Sri Lanka and the culture and how well these communities attach with the religion and culture, the traditions of Sri Lanka. So all these things are displayed in this event, right? අපි
පෙරහැර pageant එක අපි ආසයි කියලා මොනවාරි modern දෙයක් එහෙම දාන්න දෙනවද නැහැ. අපි ඒ විදිහට තමයි අපි ඒක පවත්වාගෙන යන්නේ. Cultural events, community strength and their the uniqueness. Sometimes we are creating events in order to showcase our community's culture and their strength and the cultural diversity and the uniqueness. Likewise, we have different expectations of these events, right? So any event that happens can be categorized under these four purposes. මේ හතරට තමයි ඕනම event එකක් අපිට categorize කරගන්න පුළුවන්. මොනවද? හේතුව එක්ක යම්කිසි දෙයක් ගැන දැනුවත් කරන්න, එහෙම නැත්නම් media එකේ attention එක ගන්න පුළුවන්, එහෙම නැත්නම් අපිට fundraise කරන්න පුළුවන්, එහෙම නැත්නම් community එකේ තියෙන uniqueness එක, ඒගොල්ලන්ගේ culture එක සම්බන්ධයෙන්, ඒගොල්ලන්ගේ තියෙන togetherness එක පෙන්වන්න වෙන්න පුළුවන් මේ events අපි ඇති කරන්නේ. එතකොට when you are given an event to manage, you have to have a clear understanding why we are actually having this event. What is the purpose of this event? Why we are going to have this event? So, ඇයි අපි මේක කරන්න කියන එක අපි හඳුනා ගැනීම හරිම වැදගත් අපි event management වලදී. Okay. ඊළඟට අපි බලමු what is the functionality of event management. So usually in event management, we have something called conceptualization. අපි කියන concept එකක්. අපි කියනවා සංකල්පයක්. Concept එකක්, conceptualization. Event happens in the mind of the planner, right? The planner is having like all the might on this event. He understands the scope of the event, the purpose of the event, then he conceptualize it. Team එකක් එනවා මෙන්න මේ විදිහට තමයි මේ වැඩ ටික වෙන්න ඕන කියන එක ඔළුවේ තමයි හැදෙන්නේ. සංකල්පයක්. Event management start with the conceptualization, right? ඔළුවේදී අපි සංකල්පයක් ඇති කරගැනීම තුලින් තමයි event management කියන එක නිර්මාණය වෙන්නේ. Then it comes to planning, organizing and staffing and evaluation, execution of the event. So all these things happen after that, right? So event management start with the conceptualization and then it goes to other management functionalities, right? And when it comes to event, after you identify what is the purpose of event, then you develop the concept, right? Concept of the event. මෙන්න මේක මේ විදිහට තමයි වෙන්නේ කියන එක දැනගත්තාන් පස්සේ අපිට major දෙයක් තියෙනවා. There's one major aspect that you have to consider is your target audience. Who is our audience? Who will be the audience, right? අපේ audience එක කවුද? Target market. It depends on event to event, right? So if it is a wedding, so you know the target market will be the target audience will be the event, the people who are attending the event, like maybe friends, relatives, right? If it is an exhibition, we have the stall holders, right? And again, we have the people who are visiting the exhibition, right? Exhibitors and the visitors. So based on the event, there are certain parties you have to deal with, right? The target audience may vary based on the event. If you're given an exhibition to plan, then you have to consider about the exhibitors as well. Then අපි exhibition එක plan කරනවනේ කවුද මේ stalls වල exhibit කරන්නේ, මොනවද exhibit කරන්නේ? ඕගලන්ට ඒක කරන්න බෑනේ. එතකොට ඕගොල්ලෝ දැනගන්න ඕනේ පිටින් අපි කාවද ගෙන්නන්නේ? stalls කොයි විදිහට අපි sell කරන්නේ? ඔගොල්ලෝ ඒ පැත්තත් හිතන්න ඕනේ. ඊළඟට exhibition එක දවසේ එන audience එක ගැනත් හිතන්න ඕනේ, right? එතකොට exhibition එකක් නම් ඒකට වෙනම target audience එකක් ඉන්නවා. If it is a wedding,
there's a target audience. එතකොට ඔයගලන්ට ලොකු දෙයක් කරන්න නැහැ. wedding එක නම් අපිට target audience එක ඉන්නේ මේ එන guest ලා. It was if it is an annual general meeting, AGM. So it's kind of a formal function of a organization, right? මොකක් business organization එක formal function එකක් තමයි AGM එකක් කියන්නේ. එතකොට ඒකේ අවශ්‍යතාවයන් වෙනස්, right? So based on the target audience, the expectations and the requirement of the facilities and services, logistic arrangement, all these things differ based on each event. Event එකක් ගත්තාම if it is a family function, if it is a social function, if it is a business function, based on each event, there are certain services and facilities to be established in the venue and at the activity or the event. And also you have to target and identify the target audience carefully, right? You have to identify the target audience carefully and allocate the expected services and facilities during the event. අපි target audience එකට අනුව තමයි ඒ facilities and අනිත් අවශ්‍ය දේවල් ඇති කරන්නේ. දැන් wedding එකකට එන පිරිසකගේ company event එකකට එන පිරිසකගේ අවශ්‍යතාවයන් වෙනස්. ඉතින් මේ වගේ දේවල් plan කරන්න. So in current event industry, we are considering about the target audience, how to understand the concept of the event, and how to arrange the logistics, how to coordinate all the parties at the event, right? And then you are going to hold the event and then post event analysis. Again, evaluation. Post event analysis or post event evaluation. All these things happens in event management. මේක ලොකු දෙයක් විදිහට හිතන්න එපා. මේක බොහොම ලේසි දෙයක් කරන්න. හැබැයි ඔයගොල්ලෝ දැනගන්න මෙන්න මේ ස්ටෙප්ස් ටික අපි කොහොමද කරනවා ඉවෙන්ට් එක කියන එක. නිකන් ඔලුවට දාගන්න ඉවෙන්ට් එකක්. අද මම හිතන්නේ අපිට වෙලාව නැහැ group activities මුකුත් කරන්න. අපි ඉස්සරහට try කරමු එහෙම group activities කරන්න. එතකොට ඔයගොල්ලන්ට මේක තේරෙයි කොයි විදිහට event management වලදී සිද්ධ වෙන්නේ. ඔයගොල්ලෝ target audience එක හරියට තේරුම් ගන්නවා. ඊට පස්සේ අපි event එක සම්බන්ධ සංකල්පයක් ඇති කර ගන්නවා. මොන විදිහටද මේ event එක වෙන්න ඕනේ කියන එක ඔලුවට දා ගන්නවනේ. ඊට පස්සේ අපි මේක හරියට plan කරනවා අවශ්‍ය භාණ්ඩ සහ සේවා සහ අනිකුත් services කොයි විදිහට අපි සපුරා ගන්න ඕනේ කියන එක. ඊට පස්සේ අපි මේ දේවල් පිටින් ගෙන්න ගන්න වෙන හිතන්නකො අපි flower arrangements තියෙනවා. ඊට පස්සේ decorations තියෙනවා තව දේවල් නේ. ඊට පස්සේ catering තියෙනවා. මේ දේවල් ඔක්කොම අපි සම්බන්ධ කර ගන්නවා. එතකොට මේ parties ඔක්කොම සම්බන්ධ කරගෙන අපි event එක සිදු කරනවා. ඊට පස්සේ අන්තිමට බලන්න ඕනේ කොයි විදිහටද මේ අපි බලාපොරොත්තු වෙච්ච විදිහට මේ event එක ඇත්තටම සිද්ධ වෙලාද කියන එක. ඉතින් මේ දේවල් තමයි අපි event management කියන මේ subject එක ඇතුලේ කතා කරන්නේ. එතකොට අපි මෙතනදී අපි පොඩ්ඩක් බලමු මොනවද event management වලදී අපි සිද්ධ කරන activities කියන එක. ගොඩාක් දේවල් සිද්ධ වෙනවා. හැබැයි major activities කීපයක් මම identify කරගෙන තියෙනවා මෙතනදී ඔයගොල්ලොත් එක්ක කතා කරන්න. cash management. මුදල් කළමනාකරණය කර ගන්නවා අපි. කොයි විදිහටද budgeting. ඊට පස්සේ අපි බලනවා budgeting වගේම ඊට පස්සේ කොයි විදිහටද return on investment අපි කොයි විදිහටද අපිට අවශ්‍ය වෙන විදිහට මුදල් අපිට නැවත ලබා ගන්න විදිහට කටයුතු කරන්නේ. හැමතිස්සෙ profit එකක් තියෙන්න ඕනේ. ඊට පස්සේ කොයි විදිහට මුදල් බෙදී යන්නේ කියන එක මේ දේවල් අපි බලනවා. ඒ වගේම ticketing. So if you are having exhibition kind of activity, if you are having some concert එකකට අපි tickets තියෙනවානේ. එතකොට ticketing කොයි විදිහට අපි මේ මුදල් සම්බන්ධ කරගන්නේ, funds කොයි විදිහට arrange කරගන්නේ, මේ ඔක්කොම අපි මෙතෙන්දී cash management එක යටතේ එනවා. ඊට පස්සේ අපි food serving and hygiene. Under food serving and hygiene, catering, and also you have to consider about the different varieties, and is there any need of
having certain certification like halal certification. So all these things you have to consider when you are arranging food. Then api එක event එකේ හැටියට මේ food වලදී අපිට එක certification එන්න පුළුවන්. නැත්නම් vegetarian items ඒ වගේ විවිධ දේවල් මිනිස්සුන්ගේ අවශ්‍යතාවය අනුව ඔයාගේ audience එකේ අවශ්‍යතාවය අනුව ඔයා arrange කරන්න ඕනේ. එතකොට waste collection. If it is a massive event, there will be a lot of waste. So how you are going to collect them and how to dispose them. You have to have a clear plan. Right? අපි නිකන් හිතන්නකෝ event එක කරලා ඉවරලා ඔක්කොම හැමතැනම දාලා යන්න බෑනේ. එතකොට කොයි විදිහට waste collection and waste management සිද්ධ කරන්න කියන එකත් බලන්න ඕනේ. ඊට පස්සේ marshalling the competitors. So in event industry, it's like very competitive. Right? I have been in event industry. So it's very competitive. මම හිටියේ venue එකක් BMI CH එකේ මම work කරේ. එතකොට event managers ලා කොච්චර කියන්නේ competition එකක් දෙනවද එකිනෙකා අතර කියන එක අපි ඉස්සරහට අපි කතා කරමු මේ සම්බන්ධයෙන්. මේ ඒ දේවල් ගොඩක් ඒක experience එකක් මට ආවා මේ කොච්චර competitive ද කියලා මේ event industry එක කියන එක. අපිට පේන විදිහ නෙමෙයි. If there are any like similar type of events happening in the other venues in the destination, there's a huge competition, right? This week we had a shopping fair, and next week also we are having a shopping fair. But as a result of the first event, we might not get the target amount of customers for the second shopping fair. අපි shopping fair එකක් කට්ටියක් first week එකේ තියලා ඊළඟ week එකේ තියෙනවා නම් මිනිස්සු ගොඩක් first week එකේට ඇවිල්ලා ඒ අවශ්‍ය දේවල් අරගෙන ඉවරයි. එතකොට ඊළඟ week එකේ තියෙන shopping fair එකට ඒක ගොඩක් බලපානවා. එතකොට ලොකු competition එකක් තියෙනවා. You have to have a clear understanding about what is happening in the other venues and what are the things that done by other event organizers. අනිත් අය මොනවද කරන්න කියන එක ගැන අවබෝධයක් තියෙනවා. ඉතින් ලොකු competition එකක් තියෙනවා. ඉතින් marketing and industry collaboration and cooperation, all these things are very important when it comes to facing the competition. And the restriction of access to certain areas. අපි ගත්තොත් in an event inside a venue, there are certain areas that are declared as the guest area, and certain areas are declared as restricted area. අපි කියන මිනිස්සු කියන්නේ guest ලට යන්න බැරි area එකක් තියාගන්න ඕනේ. That is for the organizers, right? එතකොට තවත් දේවල් තියෙනවා. දැන් අපි ගත්තොත් venue එකක තියෙනවා emergency exit. අපි මේ දේවල් හැමදේම අපි කතා කරමු ඉස්සරහට. මම නිකන් ඔයගලන්ට මේ අවබෝධයක් ගන්න කියන්නේ emergency exit එකක් තියෙද්දි අපිට එතන ඉඩ තියෙනවා අපරාධ කියලා මුකුත් අපිට එතන arrange කරන්න බෑ. emergency exit එක cover කරන්න බෑ. ඉතින් ඒවා rule එකක්. ඒවා guidelines, ඒවා rules. ඉතින් ඒ වගේ දේවල් තියෙනවා. ඉතින් අර restrict කරන්න ඕනේ මිනිස්සුන්ට ඒ හරිය ගැවසෙන එක දේවල් අපිට restrict කරන්න පුළුවන්. මොකද එතන අපිට කොයි වෙලේවත් මේ block කරන්න බෑ. And arriving, greeting the visiting dignitaries, අපි guest ලට කොයි විදිහටද අපි arrival එක අපි arrange කරන්නේ, how we are going to greet them, ඒ වගේ දේවල් අපි බලාපොරොත්තු වෙනවා කොයි විදිහට කරන්න කියන එක ගැන කතා කරන්නේ. ඊට පස්සේ තව එකක් තමයි announcements. Okay. Announcement. ඊට පස්සේ තව අපිට කතා කරන්න පුළුවන් කොයි විදිහටද අපි මොන හරි merchandising මොන හරි දේවල් තියෙනවා නම් අපිට food and drink ඒ වගේ දේවල් බෙදා හරින කොයි විදිහට මේ හැමදේම අපි previously plan කරන්න ඕනේ event එකක. ඊට පස්සේ මොන හරි raffles, fundraising මොන හරි දේවල් තියෙනවා නම් ඒ දේවල් කොයි විදිහට සිද්ධ කරන්නේ, ඒ දේවල් වලට විශේෂ ස්ථානයක් සහ වෙලාවක් තියෙන්න ඕනේ. ඊට පස්සේ තව දෙයක් තමයි අපි event එකට අදාළ වෙන staff එක කොයි විදිහටද අපි හඳුනාගන්නේ සහ ඒකට කොයි විදිහටද අපි knowledge එක දෙන්නේ මේ ස්ථානය සම්බන්ධයෙන් සහ මේ event එක ගැන කියන එක අපි බලන්න ඕනේ. ඒතර මේ දේවල් තමයි event management වලදී අපි මේ key activities විදිහට හඳුනාගෙන තියෙන්නේ. එතකොට මීට අමතරව අපිට process එකක් තියෙනවා. හැබැයි මට පේන විදිහට
අපිට process එක ගැන කතා කරන්න ගත්තොත් අපිට වෙලාව මදි වෙයි අද lecture එක ඉවර කරන්න. ඒක නිසා මම ප්‍රොෆෙසර් ඇලෙක්සැන්ඩර්ට වාර දෙනවා මේ මෙතනින් එහාට කොයි විදිහටද අපේ ස්ටුඩන්ට්ස්ත් එක්ක කතා කරලා ඒගොල්ලන්ගේ තියෙන ෆීඩ්බැක් එකක් ගන්න සහ ඒ අවශ්‍ය දේවල් කටයුතු සිදු කරන්න. ඇලෙක්සැන්ඩර් සර්. Alexander sir, අපි පොඩ්ඩක් මේ ළමයි එක්කත් කතා කරලා බලමු. දැන් sir. අපි ඉංග්‍රීසියෙන් කියන වැඩිද, තව සිංහලෙන් වැඩිපුර කතා කරන්න ඕනිද, ස්පීඩ් එක වැඩිද, තව මොනවද කෙරෙන්න ඕනන්නේ, ළමයින්ගේ පැත්තට ටිකක් බර දීලා වැඩේ කරන්න කොහොමද කියලා පොඩ්ඩක් තොරතුරු ටිකක් අහුවනම් හොඳයි නේද? ඔව් සර්. මේ දිල්ෂාන් පොඩ්ඩක් කතා කරලා බලන්නකෝ. ළමයින්ට අවස්ථාව දෙනවා කතා කරන්න මොනවා හරි මේ පිළිබඳව වැඩිපුර දැනුවත් වීමක් අවශ්‍ය නම් ඉදිරියේ දේශන කරගෙන යන්නේ කොහොමද කියන එක පිළිබඳව ළමයි මේක අපි කරේ අතරම ඉන්ට්‍රොඩක්ෂන් සෙෂන් එකක් විදිහට. එතකොට ඔයගලන්ට හැකියාව තියෙනවා ඔයගලන්ගේ ෆීඩ්බැක් එක දෙන්න. එතකොට අපි දන්නවා කොයි විදිහට ඉස්සරහට ඔයගලන්ට කොහොමද ඉගෙන ගන්න කැමති ක්‍රමය මොකක්ද කියන එක සහ මට ඒක ලේසියි ඔයගලොත් එක්ක ගනුදෙනු කරන්නේ ඉස්සරහට. දැන් අද අතරම ඉන්ට්‍රොඩක්ෂන් සෙෂන් එකක් නිසා ලොකු ફોකස් එකක් තිබෙන එක ඒරියා එකකට. ඔව්. මැඩම් කොහොමද මේ ලෙක්චර්ස් පවත්වන්නේ? ඒ කියන්නේ දිනයන් මොන දිනවල පවත්වන්න බලාපොරොත්තු වෙනවද? දැනට අපි හිතලා තියෙන්නේ Tuesday Thursday අඟහරුවාදා බ්‍රහස්පතින්දා 7-9 වගේ දාගන්න. ඒක අපි ඔයගොල්ලොන්ට ලේසි වෙලාවක් අපි ඇලෙක්සැන්ඩර් සර් එකත් කතා කරලා අපි බලමු ඔයගලන්ට ලේසි වෙලාවක් arrange කරගන්න නේද සර්? මේ කෝස් එකේ ඩියුරේෂන් එක කොහොමද මැඩම්? 1 year තියෙන්නේ. ඒ කියන්නේ අවුරුද්දකට තමයි කෝස් එක තියෙන්නේ. මේ සබ්ජෙක්ට් එක අපි ඊට කලින් ඉවර කරනවා. මොකද සබ්ජෙක්ට් කීපයක් තියෙන නිසා ඔයගලන්ට ඉගෙන ගන්න. අපි බලාපොරොත්තු වෙන්නේ මේ මාස 8කින් විතර තියරිස් ඒවා ඉවර කරලා ඊට ඒ අතරතුර ප්‍රැක්ටිකලුත් ඉවර කරලා ඉතිරි කාලේ විභාගය සඳහා සූදානම් කරවන්න තමයි බලාපොරොත්තු තියෙන්නේ. ඔයගොල්ලෝගේ අදහස කොහොමද? ඒ තරම් කාලයක් ප්‍රමාණවත් සර් කෝස් ෆී කොහොමද අපි කොහොමද ඉන්ස්ටෝල්මන්ට් ගෙවන්න ඕනේ කියන එකත් පොඩ්ඩක් ඉස්සෙල්ලාම අපේ බලාපොරොත්තු තියෙන්නේ 15ක් දැන් 30000ක් තමයි අය කරන්නේ. ෆස්ට් ඉන්ස්ටෝල්මන්ට් එක හැටියට 15ක් ගෙවලා ඉතිරි මුදල මේ ඉදිරි මාස 3කදී අවසන් කරන්න. hello lectures total cost fee කොහමද? දැන් අපි බලාපොරොත්තු 30000ක් තමයි අය කරන්නේ. එතකොට පළවෙනි ඉන්ස්ටෝල්මන්ට් එක හැටියට 15000ක් ගෙවලා ඉතිරි මුදල මාසිකව 5000 ගාන ගෙවන්න පුළුවන්. හරි. කයිස එතකොට මේ ඔන්ලයින් මත ලෙක්චර්ස් යන්නේ මේ කියන්නේ ෆිසිකල් ලෙක්චර්ස් ඇත්තටම බලාපොරොත්තු වෙන්නේ ෆිසිකලි කරන්න තමයි. අපි දැන් දේශන කීපයක් ඉදිරියට ගිහිල්ලා ඉවරලා අපි බලමු මේ ළමයින්ගේ වැඩි උනන්දුව තියෙන ඔන්ලයින්ද ෆිසිකලිද කියන එක. කොහොමද අපි ෆිසිකලිත් ගෙන්නන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ෆිසිකල් කරනවා නම් සර් ක්ලාසස් කොහෙද? මහරගම තමයි පවත්වන්නේ. ඔයා කොහෙද? මම නම් රත්නපුර. ඔය බලමු ෆිසිකල් දෙකෙන්ම කරන්න පුළුවන්. තවත් හොඳයි. ෆිසිකලි දෙකම එකට කරන්න පුළුවන්. තවත් හොඳයි. අපි බලමු ඉදිරියට ළමයින්ගේ උනන්දු අඩුව තමයි ඒක අපි තීරණය කරන්නේ. අපිට එහෙම වුණොත් මේ වගේ සොලියුෂන් එකකට යන්න පුළුවන් නේද? අපි ඔන්ලයින් ලෙක්චර් යන අතරතුර මාසයකට දවසක්වත් අපි වැඩිපුර වෙලාවක් අරගෙන
ෆිසිකල් ලෙක්චර් එකක් විදිහට දාන්න පුළුවන් නේද? දුර ළමයිට ඔව් උනත් එන්න ඒක අපි පුළුවන් සාමාන්‍ය විදිහට. උදේ 9 ඉඳන් හැන්දෑ 4 විතර වගේ වෙනකල් නේද? ඔව් සර්. ඒ ළමයින්ගේ මේ උනන්දු අනුව අපි ඒක තීරණය කරමු විදිහට නේ. ඔව් අපි ළමයි එකත් කතා කරලා ඒක arrange කරමු එහෙනම්. සර් අපි ෆිසිකල් ලෙක්චර්ස් කරද්දී සර් ගොඩක් අර ප්‍රැක්ටිකල් පැත්තත් එක්ක එකතු කරලා අපිට ගන්න පුළුවන් නම් මාසයක් විතර ගිහිලි ඉවර වෙලා මම හිතලා ළමයින්ට ඒක ලේසි වෙයි. හරි එහෙම කරමු. ඒතර සර් මේ කෝස් එක යන්නේ ලැන්ග්වේජ් එකේ මේ සිංහල සහ ඉංග්‍රීසි වලින් ගිහිල්ලා අපිට මේ එක්සෑම් තියෙන්නේ ඉංග්‍රීසි වලින් කැමති විදිහට කරන්න පුළුවන් පේපර්ස් දෙකක් වුණත් අපිට හදන්න පුළුවන් ඉංග්‍රීසි වලින් කරන්න කැමති අයට ඉංග්‍රීසි මීඩියම් වලින් පේපර් එක දෙන්න පුළුවන් සිංහල මීඩියම් කරන්න පුළුවන් අයට කැමති අයට එහෙම දෙන්නත් පුළුවන් ළමයි එක්ක සාකච්ඡා කරලා ඒ දැන් කෝස් එකට සම්බන්ධ ළමයින්ගේ අවශ්‍යතාවය අනුව අපි ඒක කරන්න පුළුවන්. මොනවද දැනගන්න තියෙනවද ළමයින්ට? සර් මේ ෆස්ට් ඉන්ස්ටෝල්මන්ට් එක පොඩ්ඩක් අඩු කරලා දෙන්න බැයිද අපිට මේ දවස්වල තියෙන ඒක ප්‍රශ්නත් එක්ක? කොහොමද මේ දිල්ෂාන් සර් අපි එහෙමනොත් මේ අපේ අනිත් මැනේජ්මන්ට් එකත් එක්ක කතා බහ කරලා අපි පුළුවන් පහසුකමක් මේ අයට හදලා දෙමු ළමයින්ට නේද? ඔව් ඔව් ඔව්. එහෙමනම් අපිට මෙහෙම කරන්නත් පුළුවන් ඉතින් මේ 10 10 10 වගේ එහෙම ගෙවන්නත් දෙන්න පුළුවන් නේද? ඔව් හැබැයි අපිට ඒ විදිහට ඉන්ස්ටෝල්මන්ට් තුනකට යන්නත් මේ පුළුවන් වෙයි නේද සර්? මටත් හිතෙනවා ඒක හොඳයි කියලා. තා මොකුත් ගැටලු තියෙනවද? නැත්නම් අපිට අවසන් කරන්න පුළුවන්. සර් එතකොට මේ දැන් 25ක් කියලානේ කියන්නේ ගෲප් එකට මේ 25ට වඩා අඩු වුණොත් ක්ලාස් එක කරන්න නැද්ද නැත්නම් 25ක් ජොයින් වෙනකල් අපි ඉන්න ඕනද කොහොමද එන්නේ එතන? පොඩක් උත්තරයක් දෙන්න දිල්ෂාන් එකට. නෑ අපිට පුළුවන් දේශනේ පවත්වාගෙන යන්න මොකද ලියාපදිංචි වෙන්න පිරිසක් මේ වෙද්දි තියෙනවා දැන් අද පොඩ්ඩක් මීටින් එකට සහභාගීත්වය අඩු වුණා අඩුත් නැහැ ඇත්තටම මම හිතන ළමයි 40 ගණක් වගේ ආවා මේ ගොඩක් අයට තියෙනවද වැස්ස සම්බන්ධ ප්‍රශ්නේ සමහර පළාත් වලට මම පෞද්ගලිකව දන්නවා මේ ගම් වතුරත් ආපු පළාත් තියෙනවා ඒක අලුතරින් පොඩ්ඩක් ඇතුළට යනකොට එහෙම මේ ඒ ප්‍රශ්නෙත් එක තමයි ආවේ අපි කොහොමත්ම දේශනේ ඉදිරියට පවත්වාගෙන යනවා ඒ කියන්නේ ඔබ ගෙවන මුදලට අනිවාර්යෙන් අපි වටිනාකමක් දෙනවා කෝස් එක වෙනුවෙන් සහ ඒ වගකීම ගන්නවා මොනවා හරි ඔබට යම් ගැටලුවක් ආවොත් හදිස්සියෙන් හරි අපි ආයතනයක් විදිහට මේ පාඨමාලාව නෙමෙයි වෙනත් පාඨමාලාවකට පවා සමහරක් වෙලාවට ළමයි මුදල් ගෙවලා හදිස්සිය යාලා ඩිසිෂන් එක වෙනස් කරන අවස්ථා තියෙනවා අපි නමුත් එයාගේ මුදල් පවා රිටර්න් කරලා දෙනවා ඒක කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ පාඨමාලාව සාමාන්‍ය විදිහට යනවා අපි ළමයි 25ක් දක්වා උපරිමයේ බඳවා ගන්නවා ඊට එහා පැත්තට යන්න බලාපොරොත්තුවක් නැහැ උපරිමයේ 25ක් දක්වා බඳව ගැනීමක් කරනවා සර් අපිට මේ 10 ගානේ මේ ප්ලේ කරන්න දුන්නොත් ටිකක් ප්ලේසි වෙයි කියලා හිතනවා. චුට්ටක් ඒක ගැන බලන්න පුළුවන්ද? පුළුවන් ඒක නේද? ඔව් සර් අපිට අනිවාර්යයෙන්ම පුළුවන් අපි ඒක ඇරේන්ජ්මන්ට් එකක් දාලා අපේ මැනේජ්මන්ට් එකත් එක්ක නේද සර් අපි දෙන්න කතා කරමු ඔව් කතා බහ කරලා අපි තීරණයක් දෙමු යාට. ඔව් ක්‍රමවේදයක් හදලා අපි ළමයිව කණ්ඩායමට දැනුවත් කිරීම කරමු හරි සර් තැන්ක් යූ. තව චුට්ටක් මේ දේශන චුට්ටක් වේගෙ වැඩි වගේ අද ටිකක් මේ අර නෝට් කරගන්න අපි ඒක අඩුවේ. ඔව් අපි ඒක හෙමීට කරමු අනිත් දවසේ. හරි. බොහොම ස්තුතියි ෆීඩ්බැක් එක. එහෙනම් එතකොට මේ ක්ලාසස් වලට අපිට ජොයින් වෙන්න බැරි වුණොත් මොකක් හරි හේතුවක් නිසා මේ රෙකෝඩ්ස් ගන්න පුළුවන්ද? රෙකෝඩින් එක දෙනවා. රෙකෝඩින් එක දෙනවා. ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මම හිතන්නේ මිස්ටර් දිල්ෂාන් ඒ ගැන
දැනුවත් ඔව් කරා. මිස් අපිට අනිවාර්යයෙන්ම රෙකෝඩින් එක LMS එකෙන් දෙන්න පුළුවන්. හැමදාම රෙකෝඩින් එක දෙන්න පුළුවන්. ඉතින් පෞද්ගලික කරනවා මේ මම මේ කියන්නේ work කරන්නේ private company එකක. ඒකෙදි මේ ඇඩ්මිනිස්ට්‍රේෂන් කරන්නේ එතනදී අර ඔය කියන්නේ අපිට annual events 7-8ක්ම අපිට කියන්නේ organize කරන්න වෙනවා සහ මේ meetings වගේ පොඩි පොඩි events වගේකුත් මේ arrange කරන්න වෙනවා. ඊයේ එක ගත්තම එතකොට මේ course එකෙන් අපිට ඒකට ලොකු දෙයක් කියන්නේ දැනට ගන්නවා අපි තියෙන experience සහ සාමාන්‍යයෙන් ඔය කියන්නේ තියෙන දේවලුත් එක්ක නමුත් අර ඒක ප්‍රොෆෙෂනලි හැන්ඩල් කරන්න කොහොමද කියන එකට වගේ ඔව් knowledge එකක් අපි ගන්න පුළුවන් කතා වෙන්නේ. කරනවා. ඔව් අපි ඉස්සරහට ඒ දේවල් කතා කරනවා. ඒ කියන්නේ එක්සිබිෂන් එකක්, කොන්ෆරන්ස් එකක් විතරක් නෙමෙයි අපි ස්මෝල් මීටින්ග්ස් ගැනත් කතා කරනවා කොහොමද අපි මේ දේවල් කරන්නේ. අපේ බලාපොරොත්තුවත් අන්නේ පැත්තට යොමු වීම තමයි නේද මිස්? ඔව් සර්. ඉවෙන්ට්ස් ගාම හැමදේම එනවා. උනන්දු අනු අපි ඒ අවශ්‍යතාවය ඉටු කර දීම තමයි අපේ ප්‍රධාන අරමුණ හා පරමාර්ථය. ඔව් සර්. අර ඔයගොල්ලෝ ඒ වගේ ෆීඩ්බැක් එක දෙන්න ඔයගොල්ලන්ට ඕන ඒරියාස් මොනවද කියලා. එතකොට අපිට ඒ ගැන තව ටිකක් වැඩිපුර කතා කරන්න පුළුවන් ක්ලාස් එකේදී. පුළුවන් වගේම ප්‍රැක්ටිකල්ස් වලදී අපි මේ පැත්තට වැඩිපුර අවධානය යොමු කරමු. ඔව් සර්. තව මොනවා හරි ෆීඩ්බැක් තියෙනවද? අනිත් එක තමයි අපේ පොඩි බලාපොරොත්තුවක් තියෙනවා මේ ඩිප්ලෝමාව කරලා මේකෙන් හොඳට ප්‍රතිඵල ගන්න අයට හයර් ඩිප්ලෝමා එකක් දක්වා මේක තවදුරටත් වැඩි දියුණු කිරීමේ අපේක්ෂාවකුත් තියෙනවා. ඒ නිසා මේක උනන්දුවෙන් කරගත්තොත් හයර් ඩිප්ලෝමාවක් දක්වා ගිහිල්ලා මේ සෑහෙන තරම් දුරට මේ ජාතික හා ජාත්‍යන්තර මට්ටමට යන විදියට තමයි මේක ප්ලෑන් කරලා තියෙන්නේ. ඒ ප්‍රතිඵල ඔයගොල්ලෝ ලබා ගන්න පුළුවන්කම තියෙනවා. ඒකට සර් මේ සර්ටිෆිකේෂන් කොහොමද වෙන්නේ සර් කන්වොකේෂන් එකක් තියනවද? තියෙනවා අනිවාර්යයෙන්ම වාර්ෂිකව තියෙනවා අපි ඒක. දැන් පහුගිය වසරේ දැන් මාස 3-4කට ඉස්සෙල්ලා අපි තිබ්බා. ඩිසයින් පොඩක් කතා කරන්න ඒක ගැන. ඔව් සර් අපේ අනිවාර්යයෙන්ම අවුරුද්දකට කොන්වොකේෂන් දෙකක් යනවා අපේ හයර් නැෂනල් ඩිප්ලෝමා වලට එක කොන්වොකේෂන් එකක් යනවා ඩිප්ලෝමා ලෙවල් එකට තව කොන්වොකේෂන් එකක් අපි යනවා හැම අවුරුද්දකම. එතකොට මේ අපිට මේ පාඨමාලාව 2024 අවුරුද්දේ කොන්වොකේෂන් එකට අපි ඇතුළත් කරනවා. සීලම ළමයිව ඇතුළත් කරනවා හැමෝටම මේ අවස්ථාව ලබා දෙනවා. අපේ කොන්වොකේෂන් වල යම් තරංකාරීත්වයක් තියෙනවා නැත්නම් නැහැ ළමයි ප්‍රමාණය වැඩි නිසා. නමුත් අපි අනිවාර්යයෙන් මේ ඉවෙන්ට් මැනේජ්මන්ට් ළමයින්ට මූලික ස්ථානය දෙනවා. හේතුව මේකත් ඉවෙන්ට් එකක් එක්ක ඒකාබද්ධ වෙලා යන වැඩසටහනක්. ඒ නිසා ඔවුන්ට අත්දැකීමක් අවශ්‍යයි. ඒ වගේම බලාපොරොත්තු වෙනවා අපි දැනට තීරණය කරලා තියෙනවා මේ පාඨමාලාව තුළ ඉහළින්ම ඉන්න ළමයි ටික තෝරගෙන අපේ ඉවෙන්ට් එක දවසට ඒ කටයුතු සංවිධානය සඳහා අපි යොදා ගන්න එවිට අපි ඒ වැඩසටහනට පවා ළමයින්ට ගෙවීමක් කරනවා. කියන්නේ ගාස්තු සහිතව ඒ අයගේ සේවය සහ ඒ අයටත් පුහුණුවක් ලැබෙන විදිහට අපි කොන්වොකේෂන් එකට සම්බන්ධ කරගන්න විශේෂ බලාපොරොත්තුවක් තියෙනවා. ඒ නිසා හැමෝටම මේ අවස්ථාව හිමි වෙනවා. විශේෂයෙන් සංවිධාන කටයුතු වලට දායකත්වය දෙන්න පුළුවන්. මේක ඉහළින්ම ඉහළ සාමාර්ථය යටතේ ඉදිරිපත් වන නැත්නම් සමත් වන ළමයින්ට ඒ අවස්ථාවත් හිමි වෙනවා. බණ්ඩාරනායක සම්බන්ධ ශාලාවේ තමයි අපි උපාධි ප්‍රදානෝත්සව මේ ඩිප්ලෝමා ප්‍රදානෝත්සව වරේ මේ සීලා දේවල් කරන්නේ. ඒ නිසා මේ අවස්ථාව ඔයගොල්ලෝ ලබා ගන්න පුළුවන්කම තියෙනවා. තව ප්‍රශ්න මොකුත් තියෙනවද? දැන් අපි පොඩ්ඩක් ළමයින්ගේ බෑග්ග්‍රවුන්ඩ් එක චුට්ටක් අපි කතා කරමුද ඉන්න කට්ටියගේ. අහලා බලන්න මිස්. ඔව් අමන්දි ඔයාගෙන් පටන් ගමුද? පොඩ්ඩක් ඔයා මොනවද කරන්නේ? පොඩ්ඩක් ඒ කියන්නේ චුට්ටක් මට තොරතුරු ටික කියන්න. කවුරුරි කමන්න රිද්මි හරි කවුරු හරි පටන් ගන්න. කොහේ ඉඳන්ද එන්නේ? ඊට පස්සේ ඔයා මොනවද කරන්නේ කියන එක දැනගත්තත් ඇති. කතා කරන්න කැමති නැද්ද? පොඩ්ඩක් කිව්වනම් ඔයගොල්ලෝ ගැන අපිට ලේසියි. එතකොට ඔයගොල්ලන්ගේ බෑග්ග්‍රවුන්ඩ් එක දැනගත්තාම ලේසියි. මැඩම් නම් කතා කරන්නද? ඔව් කතා කරන්න. මොකද්ද? මම ලක්ෂිකා. මං ඉන්නේ කිරිබත්ගොඩ. ඔව්.
දැනට කොළඹ විශ්වවිද්‍යාලයේ ප්‍රජා විද්‍යාව විශේෂවේදී උපාධියක් හදාරනවා. ඊට අමතරව සමුද්‍රි බැංකුවේ මේ part time job එකක් කරනවා කම්පියුටර්. ඒ අතරතුර මේ class එකට join වෙන්න බැලුවේ. තව කවුරු හරි ඉසුරු මලිත් රිද්මි කවුරු හරි කතා කරන තව ඔයගොල්ලෝ නම් ඔයගොල්ලෝ හොඳයි රීනේම් කරගන්න නම් ඔයගොල්ලෝගේ නමින්. එතකොට මට කතා කරන්න ලේසියි ඔයගොල්ලොත් එක්ක. නම්බර්ස් කියේදී අමාරුයි කතා කරන්න. අමන්දි පොඩ්ඩක් ඉන්ට්‍රොඩියුස් කරනවද ඔයාව? Alexander කට්ටි කතා ගන්න වගේ. hello madam Oh, මලිත් මලිත්. hello මම madam රත්නපුරෙන් මම දැනට private company එකක administration department එකේ තමයි වැඩ කරන්නේ. ඒකට business admin degree එක කරලා තිනවා මේ University of ජයවර්ධනපුර. හරි මලිත්. හරි thank you. රිද්මි පොඩ්ඩක් ඔයාවත් ඉන්ට්‍රොඩියුස් කරන්න පුළුවන්ද රිද්මි? කතා කරන්න ඔයගොල්ලෝ කතා කරද්දී අපි දැනගත්තාම හරි ලේසියි. අපිට මට උගන්වන්නත් ලේසියි, ඔයගොල්ලන්ට ඉගෙන ගන්නත් ලේසියි. Alexander sir කට්ටි කතා කරන්නේ නැහැ වගේ අපි මම අනිත් දවසේ ඒගොල්ලොත් එක්ක කතා කරන්නම් එමුණොත් අද සාමාන්‍යයට කතා කරන්න බය හිතෙනවා ඇති පළවෙනි දවසේ නිසා. ඔව් මටත් හිතෙන්නේ මිස් මේ ටික දවසක් කොරෝනාට ඔව් ඒක පස්සේ තමයි ටිකක් කල් ගියාම කතා කරයි. අද ෆස්ට් ඩේ එක නිසා ටිකක් මේ බය වගේ ඇති කතා කරන්න. හරි අපි දෙවෙනි දවසේ කතා කරමු එහෙනම්. හරි සුදේශාන්.